හරි ළමයි අපි ක්ලාස් එක පටන් ගමු හැමෝටම සුබ දවසක් මට මැසේජ් එකක් දාන්න ඕ ඇහෙනවද කොහොමද පේනවද කොහොමද කියන ප්‍රශ්නයක් නැහැ නේද මට පොඩි මැසේජ් එකක් දාන්න හරි නේද හරි අවුලක් නැහැ හරි නම එහෙනම් අපි අපේ පාඩමට යමු. එතකොට අද අපිට කතා කරන්න තියෙන්නේ අලුත් පාඩමක් ගැන තමයි. ඒ තමයි මොකද්ද? Database Management System. මේ පාඩම ඇයි ඇත්තටම වැදගත් වෙන්නේ? මේකෙන් අනිවාර්යයෙන්ම ගත්තාම රචනා ප්‍රශ්නයක් එනවා. රචනා ප්‍රශ්නයේ ගොඩක් දුරට එන්නේ ඔයාලට විස්තරයක් දීලා දිනවා. ඒ විස්තරය දීලා ER diagram එකක් අඳින්න තමයි එන්නේ. මුල් කාලවලදී ER diagram එක විතරයි අඳින්න ආවේ. නමුත් දැන් ටික ටික අපේ වර්තමානයේ වෙද්දි ගත්තාම ER diagram එක අඳින්න එන අවස්ථා තියෙනවා. ඊට පස්සේ ER diagram එකෙන් tables හදන්න එන වෙලාවල් තියෙනවා. ඊට පස්සේ ඒවට අදාළ SQL වගන්ති ලියන්න වෙන අවස්ථා තියෙනවා. ඔන්න ওই වගේ වැඩ ටිකක් කරන්න තියෙනවා මේ පාඩමට අදාළ වෙන ප්‍රශ්නේ. ඔතනදී ඇත්තටම මේ පාඩම පට්ට දේසි පාඩමක්. වැඩිය මොකුත් දෙයක් කරන්න නැහැ. ඇත්තටම විනාඩි 5ක් 10ක් ඇතුළත අපිට ලකුණු ටික ගන්න පුළුවන් ලස්සන පාඩමක් තමයි මේක. වැඩේ කියන්නේ ඕක හරියට ඔළුවට දාගන්න ඇති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. එතකොට ඔතනදී විශේෂයෙන්ම ඔයාට ER diagram එක ඇඳගද්දි ළමයි ER diagram එක ඇඳගද්දි තමයි ගොඩක්ම ප්‍රශ්න එන්නේ. එතකොට එතනින් එහාට තියෙන දේ අවුලන්නේ නැහැ. ටේබල්ස් හදලා SQL වගන්ති ටික ලියලා ඒ දේවල් ටික කරගන්න පුළුවන්. විස්තරය දුන්නහම විස්තරයට අදාළ ER diagram එක අඳින එක තමයි ඔගේ තියෙන ලොකුම ප්‍රශ්නේ. එතකොට සමහර අය ඉන්නවා සමහර අයට ER diagram එක සාමාන්‍යයෙන් අඳගන්න පුළුවන්. සාමාන්‍ය විස්තරයක් දුන්නාම අඳගන්න පුළුවන්. ඒ ටිකක් විස්තරේ සංකීර්ණ වුණාම අන්න එයාලට අඳගන්න බෑ. එතකොට එයාලා අතහැරලා දාන. ඒ කියන්නේ එයාල ඇත්තටම පාඩම උඩින් පල්ලෙන් තමයි ඔළුවට දාගෙන තියෙන්නේ. ඉතින් ඔය ඔක්කොම ප්‍රශ්න විසඳගෙන ලස්සනට පාඩම අපි කරගෙන යමු. එතකොට ඔයාලට මම පොඩි ඉන්ට්‍රඩක්ෂන් වීඩියෝ එකක් දැම්මා මේ පාඩමේ. ඇත්තටම මේ පාඩමේ මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා නිකන් සාරාංශයක් වගේ. සාරාංශයක් පටුනක් වගේ කියන්න පටුනක් වගේ දැම්මා. එතකොට ඒක මතකද මම පොඩි ප්‍රෝග්‍රෙස් බාර් එකක් ඇඳලා. එතකොට මෙන්න මේ ප්‍රෝග්‍රෙස් බාර් එකේ මෙන්න මේ හරිය තමයි අපිට මොකද්ද තියෙන්නේ ER diagram එක ඇඳගන්න. ඇත්තටම මගේ ටාගට් එක තමයි කොහොම හරි ඔයාලව හරියටම සංකීර්ණ විස්තරයක් දුන්නා අනිවාර්යයෙන්ම ER diagram එක කිසිදු ප්‍රශ්නයක් නැතුව ඇඳගන්න තැනට අරන් යන්න. හරිද? එතකොට හරි. දැන් මෙන්න මේ පාට් එක තමයි අද කියලා දෙන්නේ. ඒ කියන්නේ ER diagrams අඳින්න ගත්තාම ER diagrams අඳින්න අපිට පොඩි බේසික් දේවල් ටිකක් දැනගෙන ඉන්න ඕන. පොඩි පොඩි වචන ටිකක්, පොඩි පොඩි සංකල්ප ටිකක් දැනන් ඉන්න වෙනවා. එතකොට අන්න ඒ මොනවාද කියලා අපි දැන් බලමු. එතකොට පාඩමේ මුලින් ඉඳන්ම යනවා. එතකොට සාමාන්‍යයෙන් දැන් අපි කතා කරන්නේ Database Management System. ඒ කියන්නේ දත්ත සමුදාය කළමනාකරණ පද්ධති. හරිද? එතකොට සාමාන්‍යයෙන් මොකද්ද මේ දත්ත සමුදායක් කියන්නේ? දත්ත සමුදායක් කියන්නේ මනාව සංවිධානය කරපු, මේක තමයි අර්ථ දැක්වීම, මනාව සංවිධානය කරපු දත්ත සමූහයක් කියලා කියනවා. දත්ත සමුදායකට. හරිද? එහෙම නැත්නම් මනාව සංවිධානය කරපු දත්ත එකතුවක්. ඔකට උදාහරණයක් කිව්වොත් ඔයාලගේ ඉස්කෝලේ ඔයාලගේ නම් ලකුණු කරන රෙජිස්ටර් එක ගන්නු. ඔන්න ඔය රෙජිස්ටර් එක ගත්තාම ඔය රෙජිස්ටර් එකේ ඔයාලට ඇඩ්මිෂන් නම්බර් එකක් තියෙනවා. ඔයාලට ඔයාලගේ නම තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ බර්ත්ඩේ එක තියෙනවා. ඊට පස්සේ වෙනම ඔයාලගේ අටෙන්ඩන්ස් මාර්ක් වෙනවා. ඔන්න ඔය වගේ විස්තර ටිකක් තියෙනවා. එතකොට අන්න එතනත් ගත්තාම තියෙන්නේ මොකද්ද? මනාව සංවිධානය කරපු දත්ත වල එකතුවක් තමයි තියෙන්නේ. එතකොට ආයෙ ගත්ත අපේ ෆෝන් එක. ෆෝන් එකේ තියෙන කන්ටැක්ට් ලිස්ට් එක ගන්නවා. කන්ටැක්ට් ලිස්ට් එක ගත්තාම කන්ටැක්ට් නම්බර් එකක් තියෙනවා. ඊට පස්සේ
ඒ කන්ටැක්ට් නම්බර් එකට අදාළව නමක් තියෙනවා. දැන් ඔයා Android phone එකක් smart phone එකක් පාවිච්චි කරනවා නම් එතකොට ඒවල ගත්තාම දැන් නම විතරක් නෙමෙයි නම්බරේ නම විතරක් නෙමෙයි ඊට පස්සේ එයාගේ birthday එක, එයා වැඩ කරන company, ඊට පස්සේ ඔන්න ඔය වගේ තව තව details අපිට දාගන්න පුළුවන් මේ අපේ phone එකේ තියෙන contact list එකට. එතකොට ඒකත් දත්ත සමුදායක් විදියට අපිට අඳුර ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔන්න ඕකට තමයි සාමාන්‍යයෙන් දත්ත සමුදායක් කියන්නේ. හරියට සරලවම කිව්වොත් අර වගු හදන්නේ අපි වගුවක්. වගුවක් වගේ එකකට තමයි දත්ත සමුදායක් කියන්නේ. ඊට පස්සේ ඔයාලට අයිඩියා එක තියෙන්න ඕනේ. මොකද්ද? දත්ත සමුදාය වර්ග ගත්තාම දෙකක් තියෙනවා. ඒ තමයි ඉලෙක්ට්‍රොනික දත්ත සමුදාය, අනිත් එක තමයි පත්චිරු දත්ත සමුදාය. එතකොට එකක් තියෙනවා ඉලෙක්ට්‍රොනික දත්ත සමුදාය. මේ ටික ඉක්මනට අපි කරලා ඉවර කරමු. ඇත්තටම මෙතන නෙවෙයිනේ පාඩම තියෙන්නේ. ඉලෙක්ට්‍රොනික දත්ත සමුදාය පත්චිරු දත්ත සමුදාය කියලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලගේ ස්කෝලේ තියෙන රෙජිස්ටර් එක ගත්තාම ඒක අත්තිරු දත්ත සමුදායක් වෙනවා. ඊට පස්සේ අපේ කන්ටැක්ට් ලිස්ට් එක ගත්තාම ඒක ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක් වෙනවා. ඊට පස්සේ ওই දෙකේ තියෙන වෙනස ඔයාලට අයිඩියා එකක් තියෙන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් ඕක මම වෙනස් කවුන්ටිං ට්‍රීට්මන්ට් පැහැදිලි කරලා දෙන්න. ඔයා හිතන්න ඔයා ගාව කන්ටැක්ට්ස් ලක්ෂයක් තියාගන්න ඕන. කන්ටැක්ට්ස් ලක්ෂයක් ඈ. කන්ටැක්ට්ස් කීයක්ද? කන්ටැක්ට්ස් ලක්ෂයක් තියාගන්න ඕනේ. එක්කෙනෙක් මේක ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක තියාගන්නවා. ඒ කියන්නේ එක්කෙනෙක් මේ කන්ටැක්ට්ස් ලක්ෂෙම ෆෝන් එකක සේව් කරලා තියාගන්නවා. තව කෙනෙක් ඉන්නවා මෙයා මේ ලක්ෂේ මොකද කරන්නේ? එයා ඩයරි එක ලියලා තියාගන්නවා. හරිද? ෆෝන් එකේ සේව් කරගත්ත කෙනෙක් ඉන්නවා, ලක්ෂෙම ඩයරි එක ලියාගත්ත කෙනෙක් ඉන්නවා. ඔන්න බලන්න දැන් මේ දේවල් වල තියෙන වෙනස්කම්. දැන් මෙන්න මේකේ ගත්තාම ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායකදී මම කියනවා දැන් මේ කන්ටැක්ට්ස් ලක්ෂයෙන් සුනිල් කියලා කෙනෙක්ගේ නම්බර් එක මට ඕනේ. සුනිල්ගේ නම්බර් එක ඕනේ කියනවා. එතකොට මෙතන හිතන්නකෝ ඩයරිය ලියලා තියනවා කියලා. ඩයරිය ලියලා තියෙද්දි මොකද කරන්න වෙන්නේ? ඉතින් අර ඩයරියේ බලාගෙන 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 යන්න ඕනේ. ඊට පස්සේ සුනිල් කියන කෙනාගේ නම හොයාගෙන නම්බරේ ගන්න පුළුවන්. හැබැයි මේකෙදි මොකද්ද වෙන්නේ? මේකෙදි තියෙන වාසිය මොකද්ද? සරලවම හිතන්න, ඔයාගේ කන්ටැක්ට් ලිස්ට් එක ගත්තාම සර්ච් බාර් එකක් තියෙනවා. මේ සර්ච් බාර් එකේ සුනිල් කියලා සර්ච් කරනවා. ඊට පස්සේ සර්ච් අයිකන් එක ක්ලික් කරපුවාම මොකද වෙන්නේ? එයාගේ කන්ටැක්ට් එක තප්පර ගානකින් අපිට හම්බ වෙනවා. එතකොට එහෙම ගත්තාම දත්ත සොයා ගැනීම, ඒ වගේම දත්ත ප්‍රවේශ කර ගැනීම මේකෙදි පහසුයි. ඊට පස්සේ හිතන්නකෝ දත්ත යාවත්කාලීන කිරීම. සුනිල්ගේ නම් දෙක වෙනස් කරන්න ඕනේ. හරිද? සුනිල්ගේ නම් එක වෙනස් කරන්න ඕනේ. එතකොට හිතන්නකෝ මේකේ ඕම ඔහොම ලියලා තියෙනවානේ සුනිල් කියලා ලියලා මෙන්න මේ විදියට නම් එක ලියලා තියෙනවා. හරිද? එතකොට මේ විදිය නම් එක ලියලා දිනවා. මේක අප්ඩේට් කරන්න එපා. දැන් මේක නෙමෙයි නම් එක, අලුත් නම් එකක්. මේක මෙහෙම කපලා මොකද ලියන්නේ? අලුත් නම් එක මේ විදියට ලියනවා. හරිද? හැබැයි ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායකදී මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායකදී ඔයා සුනිල් කියන එක සර්ච් කරලා ගන්නවා. ඊට පස්සේ මෙහෙම කන්ටැක්ට් එක තියෙනවා. ওই විදියට නම්බර් එක තියෙනවා. මේක ටච් කරලා එඩිට් කන්ටැක්ට් යනවා. එඩිට් කන්ටැක්ට් වලට ගිහිල්ලා මොකද කරන්නේ? ඔයාට අලුත් නම්බර් එකට ඇඩ් කරන්න පුළුවන්. එතකොට දත්ත යාවත්කාලීන කිරීම අතින් ගත්තහම ඉලෙක්ට්‍රොනික දත්ත සමුදාය වාසිදායකයි. ඊට පස්සේ තව වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි ආය මෙන්න මේ ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක් ගත්තාම ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක් අපිට හවුලේ භාවිත කරන්න පුළුවන් කියනවා. ඒ කියන්නේ පද්ධති කිහිපයක් සමග කියන්නත් පුළුවන්, අතර කියන්නත් පුළුවන්. පද්ධති කිහිපයක් සමග හෝ අතර හවුලේ භාවිත කරන්න පුළුවන්. හරිද? හැබැයි
මෙන්න මේ අත්‍යරෝදත්ත සමුදා එහෙම හවුලේ පාවිච්චි කරන්න බෑ කියලා කියනවා. මම ඔයාලට ඕක මෙහෙම උදාහරණකින් කියන්නම්. දැන් මෙතන තියෙනවා කන්ටැක්ස් ලක්ෂයක් ලිව්ව ඩයරි එකක්. හරිද? ඔයා හිතන්න ගෙදර ඉන්නවා අම්මයි තාත්තයි ඔයා. හරිද? ඔය තුන් දෙනා ඉන්නවා. ඔය තුන් දෙනාටම ඕන කරන කන්ටැක්ස් ටික තමයි මෙන්න මේකේ තියෙන්නේ. හරිද? ඊට පස්සේ දැන් මම ඔයාලගේ අම්මා ඉන්නවා. අම්මට ඕන වෙනවා එයා පැත්තේ ගෙදර ඇන්ටිට කෝල් එකක් ගන්න. හරි. එතකොට අම්මා මොකද කරන්නේ? අම්මට මේ ඩයරිය හොයාගන්න වෙනවා. වැඩි කියන්නේ අම්මා ඩයරිය හොයද්දි තාත්තා එක වැඩට අරන් ගිහිල්ලා. හරිද? ඇයියේ? මොකද තාත්තා කන්ටැක්ට්ස් ටිකක් තියෙනවා. තාත්තා වැඩ කරන තැන්වල ඒ කන්ටැක්ට්ස් ටික තියෙනවා. ඒ නිසා තාත්තා එක අරන් ගිහිල්ලා. එතකොට ළමයාට ඕන වුණොත් මොකද වෙන්නේ? එක්කෝ අම්මා ඩයරිය අරගෙන එයා පැත්තේ ඇන්ටිලා ගෙදර ගිහිල්ලා තව කෙනෙක්ගේ නම්බර් එකක් හොයලා දෙන්න. ඕම ඔය වගේ ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ඇත්තටම මෙතන මේ කන්ටැක්ට්ස් ලක්ෂය ලිව්ව එක ඩයරිය ගත්තාම මේක මේ අඩුමතරමේ පුද්ගලයන් තුන්දෙනෙක් අතරවත් පද්ධති තුනක් නෙවෙයි, පුද්ගලයන් තුන්දෙනෙක් අතරවත් අපිට හවුලේ පාවිච්චි කරන්න බෑ. නමුත් කන්ටැක්ට්ස් ලක්ෂයක් ඔයා ෆෝන් එකේ සේව් කරලා තියෙනවා. හරිද? ඔයා සාමාන්‍යයෙන් ෆෝන් එක ගත්තාම අපි තර්ඩ් පාර්ටි සොෆ්ට්වෙයාර්ස් කොච්චර යූස් කරනවද? WhatsApp යූස් කරනවා, ඉමෝ යූස් කරනවා, Viber යූස් කරනවා, Telegram යූස් කරනවා. ඔන්න ඕවා ගත්තාම ඔය හැම පද්ධතියක් ඕවා පද්ධතිනේ. දැන් ඕවා අපි සිස්ටම් පාඩමේදී ඉගෙන ගන්නවා. ඒවා එතකොට පද්ධති. WhatsApp කියන්නේ පද්ධතියක්, ඉමෝ පද්ධතියක්. එතකොට ඔය හැම පද්ධතියක්ම යූස් කරන්නේ ඔයා ෆෝන් එකේ සේව් කරපු කන්ටැක්ට් ලිස්ට් එකනේ. ඒ කියන්නේ ඒ හැම පද්ධතියම WhatsApp, ඊට පස්සේ ඉමෝ, Viber, Telegram, ඒ හැම කෙනෙක්ම මොකද කරන්නේ? ඔයාගේ කන්ටැක්ට් ලිස්ට් එක හවුලේ පාවිච්චි කරනවා. හරිද? එතකොට ඔයා WhatsApp ඩවුන්ලෝඩ් කරා කියලා WhatsApp වලට ආයෙ අලුතෙන් කන්ටැක්ට් ලිස්ට් හදන්නේ නැහැ. Telegram ඩවුන්ලෝඩ් කරා කියලා Telegram වලට කන්ටැක්ට් ලිස්ට් හදන්නේ නැහැ. ආන් එතකොට මොකද වෙන්නේ? ඔයා ෆෝන් එකට එනවා ඩිෆෝල්ට් ඇප් එක කන්ටැක්ට් කියලා. අන්න ඒකේ තමයි ඔයා කන්ටැක්ට්ස් ටික සේව් කරන්නේ. ඒ ඩේටාබේස් එක තමයි හැම තර්ඩ් පාටි සොෆ්ට්වෙයාර් එකක්, මේ කියන්නේ කමියුනිකේෂන් සොෆ්ට්වෙයාර් හැම එකක්ම යූස් කරන්නේ. එතකොට මොකද තමයි ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායේ අත්‍යවශ්‍ය දත්ත සමුදායේ වෙනස? එතකොට සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක අපිට දත්ත හවුලේ පාවිච්චි කරන්න පුළුවන්. පද්ධති කිහිපයක් අතර හවුලේ පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අත්‍යවශ්‍ය දත්ත සමුදා ගත්තාම එහෙම පාවිච්චි කරන්න බෑ. එතකොට ඕකේ ගත්තාම තව තව ඉතින් වෙනස්කම් තියෙනවා. ආරක්ෂාව අතින් ගත්තාම මේක ඉහළයි, මේක අඩුයි. කොහොම කොහොම විස්තර ටිකක් තියෙනවා. ඊට පස්සේ ආචයන ධාරිතාවය ගත්තාම කොහොමම තියෙනවා. හරිද? ඒවා ගැන වාට නිකන් හිතලා ගන්න පුළුවන්. අර ඇත්තටම අමාරුම ටිකක් දේවල් ටිකක් තමයි මම වාට පැහැදිලි කරලා දුන්නේ. හරි. ඊට පස්සේ අපිට යන්න තියෙනවා. දැන් අපි කතා කරන්නේ මෙතනින් එහාට මොනවාද? මේ අත්‍යරුදත්ත සමුදා ගැන නෙවෙයි, අපි කතා කරන්නේ ඉලෙක්ට්‍රොනික දත්ත සමුදා ගැන. එතකොට ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක් ගත්තාම අපිට ඉගෙන ගන්න තියෙනවා ඉලෙක්ට්‍රොනික දත්ත සමුදායක අංග කියලා ජාතියක්. ඒ කියන්නේ මේ දත්ත සමුදාය ඩේටාබේස් එකක් ගත්තාම මේ ඩේටාබේස් එක තියෙන්නේ මොකද්ද කියලා. සාමාන්‍යයෙන් මෙන්න මෙහෙමයි. ඔයාලට මතකද ඔයා අර ඉන්ට්‍රඩක්ෂන් වීඩියෝ එක බැලුවා නම් මම අන්තිමේදී අර SQL වලින් ටේබල්ස් ටික ඩිසයින් කරා. ටේබල්ස් ටික ඩිසයින් කරලා මම ඔයාට පෙන්නුවා නේද මේ වගේ එකක්. මේ මෙහෙම ටේබල්ස් කීපයක් තිබ්බා. හරිද? මෙන්න මෙහෙම ටේබල්ස් තුන තිබ්බා. ඒවා මෙහෙම මොනවා වෙලා තිබ්බද? මේ විදිහට ලින්ක් වෙලා තිබ්බා. අපේ ටේබල්ස් ටික මේ විදිහට තිබ්බා. ඔන්න ඔය විදිහට ටිප් එකක් මම ඔයාලට පෙන්නුවා නේද? එතකොට මෙන්න මේ ඇන්න ලොකු කොටුව තියෙනවානේ. ඔය ලොකු කොටුවට තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ ඩේටාබේස් එකක් කියලා. හරිද? එතකොට ඔය ඩේටාබේස් එක ඇතුලේ තමා අපි මොනවාද ටේබල්ස් හදන්නේ. එතකොට අපි SQL වලින් උනත් අපි මේ ඩේටාබේස් එකක් හදද්දි ඉස්සරම ඩේටාබේස් එක හදාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ කොටුව හදාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒක ඇතුලේ තමයි අපි වගු ටික හදන්නේ. එතකොට දත්ත සමුදායක ඇති අංග ගත්තාම
දත්ත සමුදායක මූලික වශයෙන්ම තියෙන්නේ මොනවාද? දත්ත සමුදායක මූලික වශයෙන්ම තියෙන්නේ වගු. ආය වෙන දෙයක් නෙමෙයි. වගු තමයි තියෙන්නේ. එතකොට ওই වගුවට අපි වගු කියලා කියනවා. ආය ටේබල් කියලා කියනවා ඉංග්‍රීසි වලින්. ඊට පස්සේ රිලේෂන් කියලා කියනවා. රිලේෂන් කියලා කියනවා. මෙන්න මේ වගුවට. හරිද? ඊට පස්සේ ආයෙත් අපිට මෙන්න මේ වගුවේ කොටස් ගැන තමයි පොඩි අයිඩියා එකක් ගන්න ඕනේ. එතකොට මේ වගුවේ කොටස් ගත්තාම මම මේක මකාගෙන ටිකක් ලොකුවට වගුවක් වෙන දෙයක් නේ. වගුවේ කොටස් ගත්තාම කීපයක්ම තියෙනවා. මෙන්න මෙහෙම වගුවක් ගත්තාම මේ වගුවේ මෙන්න මේ අතට තියෙනවා මොනවාද? වගුවේ මේ අතට තියෙනවා තීරු. හරිද? ඕකට කියනවා තීරු කියලා කියනවා. ආයේ ශේෂ්ත්‍ර කියලා කියනවා. ඒ වගේම ඕකට කියනවා උපලැකි කියලා කියනවා. හරිද? ඔන්න ඔය විදිහට කියනවා. ඊට පස්සේ මෙන්න මේ මේකට මෙන්න මේ පොතු වලට එනේවට කියනවා අපි ශේෂ්ත්‍ර නාමයන් කියලා. හරිද? ශේෂ්ත්‍ර නාමයන් කියලා කියනවා. ආය ඕකට අපි කියනවා ඇට්‍රිබියුට්ස් උපලක්ෂණ කියලා කියන වෙලාවල් තියෙනවා. හරිද? එතකොට ඔය විදිහට කියනවා. ඊට පස්සේ මෙන්න මේ අතර තියෙන ඒවා තියෙනවා. මේ මේවට මෙන්න මේවට අපි කියනවා රෙකෝඩර්. හරිද? එහෙම නැත්නම් ටියුපල්. එහෙම නැත්නම් පේලියක් කියලා කියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් තව නමක් තියෙනවා උපලැකි යාන කියලා කියනවා. හරිද? රෙකෝඩ් කියලා කියනවා, ටියුපල් කියලා කියනවා, උපලැකි යාන කියලා කියනවා. එතකොට මේවට උපලැකි කියලා කියනවා. උපලැකි කියලා කියනවා. ඊට පස්සේ මේවා තීරු, මේවා පේලි කියලා කියන්න පුළුවන්. ඔන් ඔය විදිහට කියන්න පුළුවන්. හරිද? ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙහෙම මෙහෙම වගුව තියෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගුව ගත්තාම මේ වගුවේ ප්‍රමාණය ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. පොඩි පරාමිතීන් දෙකක් තියෙනවා. අන්න ඒ දෙකත් ඔයා ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඒ තමා එකක් තමා degree of the table, degree of the table. අනිත් එක තමා cardinality of the table. හරි. කොයි මොනවාද කියන බලමු. degree of the table කියලා ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් යම්කිසි ටේබල් එකක් දීලා degree of the table කියන්නේ මොකද්ද? කීයද කියලා ඇහුවොත් ඒකට අගයක් තමයි එන්නේ. degree of the table කීයද කියලා ඇහුවොත් මේකෙදි උත්තරේ වෙන්නේ 3යි. ඒ කියන්නේ degree of the table කියලා අහන්නේ මෙන්න මේ තියෙන තීරු ගාන තමයි අහන්නේ. ඊට පස්සේ cardinality of the table මෙතන ඉන්නේ degree of the table වෙනවා. ඊට පස්සේ cardinality of the table මෙතෙන් එනවා. cardinality of the table කියලා මෙතෙන් දෙනවා. cardinality of the table එකේදී කියන්නේ මෙන්න මේ තියෙන රෙකෝඩ ගාන. එතකොට මේකේ cardinality of the table කියලා ඇහුවොත් උත්තරේ තමයි 1 2 3 4 5. මෙන්න මේක අපි එතකොට ගණන් කරන්නේ නැහැ. ඒ අනිත් එක මේකට මම කිව්වා මොනවාද? මේකට අපි කියන්නේ ශේෂ්ත්‍ර නාමයන්. එහෙම නැත්නම් උපලක්ෂණ කියලා කියන්නේ. එතකොට ඒක කවුරුනාවත් රෙකෝඩ් එකක් වෙන්නේ නැහැ. cardinality කියලා අහන්නේ මොකද්ද? තියෙන රෙකෝඩ ගණන තමයි අහන්නේ. හරි. ඔන්න ඔය වචන එහෙම දැනගෙන ඉන්න ඕනි අපි පාඩමේ ඉස්සරහට යනකොට. ඒකයි මම මේ ටික මේ කියලා දෙන්නේ. තාම පාඩමේ මුලනේ ඉන්නේ. ඒකට මෙන්න මේවා දැනගෙන ඉන්න ඕනි ඉස්සරහට. හරිද? හරි. ඊට පස්සේ අපිට ආයෙ කතා කරන්න තියෙනවා. මෙන්න මේ දත්ත සමුදායන් ගත්තාම දැන් අපේ තාක්ෂණයේ ගත්තාම ඈත අතීතයේ ඉඳන්ම 1900 ගණන් 800 ගණන් වල ඉඳන්ම මොකද උනේ? තාක්ෂණය දියුණු වෙගෙන ආවා. වර්තමානයේ වෙද්දී දියුණු තාක්ෂණයක් පාවිච්චි වෙනවා. හරිද?
එතකොට ඒ කාලේ ඉඳන්ම ඈත අතීතයේ ඉඳන්ම මොකද වුනේ? විවිධ වර්ගයේ දත්ත සමුදා පාවිච්චි වුණා. ඒ කියන්නේ එයාලා දත්ත ගබඩා කරගන්න විවිධ ආකාරයේ විවිධ කන්සෙප්ට් මත පදනම් වුණ දත්ත සමුදා ප්‍රති පාවිච්චි කරා. ඊට පස්සේ ඔහොම ඔහොම ඒවා දියුණු වෙලා දියුණු වෙලා දියුණු වෙලා ඒවල තියෙන අඩුපාඩු නැති වෙලා නැති වෙලා ඇවිල්ලා වර්තමානයේ වෙද්දී යම් ආකෘතියක් පාවිච්චි වෙනවා. අපි ඔන්න ඔය ආකෘති ටික ගැන පොඩි දලා අයිඩියා එකක් ගමු. හරිද? ඉතින් මුල්ම කාලේ හඳුන්වලා දුන්නා ෆ්ලැග් ෆයිල් සිස්ටම් කියලා එකක්. ඕකට කියනවා පැතලි දත්ත ගොනු පද්ධති කියලා කියනවා. එහෙම නැත්නම් පැතලි ගොනු පද්ධති කියලා කියනවා. හරිද? ඔය ෆ්ලැග් ෆයිල් සිස්ටම් එකේදී උනේ මෙන්න මෙහෙම දෙයක්. ඒකෙදිත් වගුවක් තමයි තිබ්බේ. මෙන්න මේ විදිහට වගුවක් තිබ්බා. හැබැයි ඔය වගුවේ එයාලා හැදුවේ එක වගුවක් විතරයි. හරිද? වගුවක් තිබ්බා හැම දත්තයක් සඳහාම හැදුවේ එක වගුවක් විතරයි. පාඩ මතකද මම ඉන්ට්‍රඩක්ෂන් වීඩියෝ එකේදී අපි ඒක පැහැදිලි කරද්දී එතන අපි හදපු ඒ දත්ත සමුදාය ගත්තාම එතන අපි ඒ ඩිසයින් කරපු දත්ත සමුදායේ වගු තුනක් තිබ්බා. පොඩි පොඩි වගු තුනක් තිබ්බා. හරිද? ඒ විදියට පිළිවෙලට data ටික වෙන් කරලා ගත්ත වගු තුනක් තිබ්බා. නමුත් මෙන්න මේ flat file system භාවිතා වුණ කාලේ මොකද වුනේ? මෙන්න මේ වගු තුනේම තිබ්බ data ටික මේ විදියට තනි වගුවකට දාලා තමා තිබ්බේ. එතකොට ওই විදියට තනි වගුවක තියෙද්දි ප්‍රශ්න ගොඩක් තිබ්බා. එකක් තමයි දත්ත නැවත නැවත යෙදිලා තිබ්බා. හරිද? මෙන්න මේ ඔක්කොම එකම වගුවක තියෙද්දි දත්ත නැවත නැවත පාවිච්චි වෙලා තිබ්බා. ඊට පස්සේ දත්ත රිට්‍රීව් කරගත්තා. ඒ කියන්නේ දත්ත ප්‍රවේශ දත්ත රිට්‍රීව් කරගන්නවා කියන්නේ එතකොට ඇත්තටම අපි තොරතුරු තමයි ලබා ගන්න. මේ ඩේටාබේස් එකෙන් තොරතුරු විමසීමේදී ඇත්තටම ටිකක් අමාරු වුණා. ඒක සංකීර්ණ වුණා. මොකද ඔක්කොම ගොසරැව වගේ මේකේ තනි ඩේටාබේස් එකනේ තියෙන්නේ, තනි ටේබල් එකකනේ. එතකොට ආන් ඒ දේ නිසා ඊට පස්සේ දත්ත යාවත්කාලීන කිරීම ගත්තාම අපහසු වුණා. ඒ විතරක් නෙමෙයි, සිකියුරිටි එක අතින් ටිකක් අඩු වුණා. ඒකට හේතුව තමයි දැන් අපි ඩිසයින් කරන වර්තමානයේ අපි ඩිසයින් කරන එකේ ටේබල්ස් කිහිපයක් තියෙනවානේ. එතකොට මේ විදිහට ටේබල්ස් තුනක් තිබ්බා කියන්නේ. හැබැයි මේ ටේබල්ස් තුනේම තියෙන ඩීටේල්ස් ටික මෙන්න මේකේ තනි ටේබල් එකේ තමයි තියෙන්නේ ෆ්ලැට් ෆයිල් සිස්ටම් පාවිච්චි වෙද්දී. හිතන්නකෝ මෙන්න මේකට පාස්වර්ඩ් එකක් දාලා ලොක් කරලා තිබ්බා. හරිද? ওই පාස්වර්ඩ් එක කවුරු හරි ඔෆිස් එකේ කෙනෙක් හොයාගත්තා. ඊට පස්සේ යා ඒක ගහලා මෙන්න මේ ටේබල් එකට ඇක්සස් කරා. එයාට හායි ගාලා මොකද වෙන්නේ? ඔක්කොම ඩේටා ටික පෙන්නනවා. හැබැයි මෙන්න මේකෙදි ගත්තාම පාස්වර්ඩ් තුනකින් මේ ටේබල් එක ටේබල් තුන ලොක් කරලායි තියෙන්නේ. එතකොට හිතන්නකෝ එක පාස්වර්ඩ් එකයි හොයාගත්තේ කියලා. එතකොට එයාට බලා ගන්න පුළුවන්නේ මෙන්න මේ ටේබල් එකේ තියෙන ඩීටේල්ස් ටික විතරයි. මේවා බලන්න විදිහක් නැහැ. ඔන්න ওই විදිහට ගත්තාම ආරක්ෂාවකින් මේක පොඩ්ඩක් පහළ මට්ටමක තමා තිබ්බේ. ඊට පස්සේ දැන් ඔය අපි මෙන්න මේ වර්තමානයේදී අපි දත්ත සමුදා ඩිසයින් කරද්දී අපි පාවිච්චි කරන ලැංග්වේජ් එක මොකද්ද? අපි පාවිච්චි කරන්නේ වර්තමානයේදී කියන්නේ දැන් අපි අපේ පාඩමට අනුව වර්තමානයේදී කියන්නේ අපේ පාඩමට අනුව නැත්නම් වර්තමානයේදී අපි පාඩම ඉගෙන ගන්න ලැංග්වේජ් එකත් නෙවෙයි පාවිච්චි වෙන්නේ. එතකොට අර දැන් ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේ මම පැහැදිලි කරේ එතකොට අපි SQL ලැංග්වේජ් එකනේ පාවිච්චි කරේ. එතකොට මෙන්න මේ කාලේ පාවිච්චි කරේ COBOL කියලා ලැංග්වේජ් එකක්. හරිද? COBOL කියලා ලැංග්වේජ් එකක් තමයි ඒ කාලේ පාවිච්චි වුනේ. හරි. ඊට පස්සේ තව ටික කාලයක් යද්දී ওই ෆ්ලැග් ෆයිල් සිස්ටම් කියන එක පාවිච්චි කරන එක ටික ටික අඩු වෙලා ගියා. ඊට පස්සේ අපේ මේ දත්ත තැම්පත් කරගන්න විශේෂ ක්‍රමවේදයක් පාවිච්චි කරා. ඒ තමයි දූරාවලි ආකෘතිය. දූරාවලි ආකෘතිය. ඒකට කියනවා අපි hierarchical model කියලා.
මේ දූරාවලි ආකෘතියට අනුව data තැන්පත් කරන්න පටන් ගත්තා. එතකොට දැන් අපි flat file system එකේදී data තැන්පත් කරේ කොහොමද? එක table එකක් හදලා තියෙන දත්ත ඔක්කොම ඒ table එකට දැම්මා. දූරාවලි ආකෘතියේදී කොහොමද දන්න data තැන්පත් කරගත්තේ? අර හරියට අපි files හදන්නේ අපේ desktop ගත්තාම අපේ පරිගණක ගත්තාම මෙන්න මේ පරිගණක වල අපි files නිර්මාණය කරනවා නේද? ඊට පස්සේ ඒ ෆයිල්ස් අපි ෆෝල්ඩර්ස් වලට දාලා ඒවා පැහැදිලිව වෙන් කරගන්නේ. අන් ඒ ක්‍රමවේදය ඒ වගේ ක්‍රමවේදයක් තමයි පාවිච්චි වුනේ. හිතන්න මෙන්න මෙහෙම. ෂූස් කියලා තියෙනවා. හරිද? ෂූස් තියෙනවා. ඊට පස්සේ මේ ෂූස් ගත්තාම මෙන්ස් ෂූස් තියෙනවා. පිරිමියයි ඒවා තියෙනවා. ඊට පස්සේ වුමන් ෂූස් අපිට හම් වෙනවා. ඔන්න දූරාවලි ආකෘති ඔන්න ඔය විදිහටයි තියෙන්නේ. මෙන් ෂූස් ගත්තාම ඊට පස්සේ ස්පෝර්ට් ෂූස් තියෙනවා. ඊට පස්සේ ස්නීකර්ස් හම් වෙනවා. ඊට පස්සේ බොමන්ස් ගත්තාම හයි හීල්ස් තියෙනවා. ඊට පස්සේ ආයි මොනවද බෙලි ෂූස් දාන්න. බෙලි ෂූස් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකට ආවට පස්සේ මෙන්න මේකේ තියෙනවා ස්පෝර්ට් ෂූස් වල විස්තර ටික. ඔයා හිතන්න සරලවම මෙහෙම හිතන්නකෝ. ෂූ එකේ ෆොටෝ එක තියෙනවා. ෂූ එකේ අයිටම් කෝඩ් එක තියෙනවා, ෂූ එකේ ප්‍රයිස් එක තියෙනවා. ෂූ එකේ ෆොටෝ එක තියෙනවා, අනි අයිටම් කෝඩ් එක තියෙනවා, ප්‍රයිස් එක තියෙනවා. ෆොටෝස් විදිහට data තියන් ඉන්නේ කියලා හිතන්නු. අර අපේ පරිගණකයේ සේව් කරගෙන ඉන්න විදිහට. එතකොට sneakers වලත් ෆොටෝස් තියෙනවා. ඒකේ අයිටම් කෝඩ් එක තියෙනවා, ප්‍රයිස් එක තියෙනවා. එතකොට මේකෙත් අයිටම් කෝඩ් එක තියෙනවා, ප්‍රයිස් එක තියෙනවා. හරිද? ඕම් ඔය විදිහට දත්ත තැම්පත් කරපො කාලයක් තිබ්බා. ඕකේ එතකොට හරියට අර අපි අපේ දැන් අපි වර්තමානයේදී අර ෆයිල් මැනේජ් කරගන්න කරන්නේ හිතන්නේ දැන් ඕ ෂූ කියලා ෆයිල් එකක් තියෙනවා. සෝරි ෂූ කියලා ෆෝල්ඩ එකක් තියෙනවා. අපි ඒක ඕපන් කරා. ඒක ඕපන් කරාට පස්සේ මෙන්ස් කියලා තියෙනවා, වුමන් කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්ස් එක ඕපන් කරාට පස්සේ ඒකේ තියෙනවා ස්පෝර්ට් ෂූස් තියෙනවා, ස්නීකර්ස් තියෙනවා. ඊට පස්සේ ඒකෙන් ස්පෝර්ට් ෂූස් ඕපන් කරපුවාම මොකද වෙන්නේ? ඔන්න ස්පෝර්ට් ෂූස් ඔක්කොම ෆොටෝස් විදියට වැටෙනවා. එතකොට හිතන්නකෝ මෙතන මේ ෆොටෝ එකට අදාළව ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවානේ. එහෙම නැත්නම් ෆොටෝ එකේ නේම් එක, ෆොටෝ එකේ නේම් එකට අයිටම් කෝඩ් එකයි ප්‍රයිස් එකයි දාලා තියෙනවා. එතකොට ඒකත් අර දත්ත තැම්පත් කරගන්න විදිහක් නේද? ආන් ඒ විදිහට දත්ත තැම්පත් කරගත්ත කාලයක් තිබ්බා. එතකොට ඒ විදිහට දත්ත තැම්පත් කරගත්ත එකට අපි කිව්වා දූරාවලි ආකෘතියකට අනුව දත්ත තැම්පත් කරගත්තා කියලා. හරිද? එතකොට ඔහොම ඒ විදිහට දත්ත තැම්පත් කරගෙන දත්ත සමුදා නිර්මාණය වුණු කාලයක් තිබ්බා. එතකොට ඔය කාලෙදි පාවිච්චි වුණේ කොබෝල් කියන ලැන්ග්වේජ් එක තමයි. හරිද? කොබෝල් කියන ලැන්ග්වේජ් එක තමයි පාවිච්චි වුණේ. ඊට පස්සේ ඔයත් එක්කම ආවා ටිකක් කල් යද්දී. එතකොට මේකේ තියෙන ලක්ෂණ ගත්තාම තමයි මට ඒක කියන්න අමතක වුණා. මේකේ තියෙන ලක්ෂණ තමයි මෙන්න මේ දත්ත වෙත ප්‍රවේශ වෙද්දී ඇත්තටම මෙන්න මේ ඉහළ සිට පහළට ප්‍රවේශ වෙන්න ඕනේ. හරිද? අනිවාර්යෙන්ම ඔයාලට කොහෙත්ම බෑ ස්පෝර්ට් ෂූස් වල මෙන්න මේ ෆොටෝ එක ගන්න නිකම්ම ඩඩස් ගාලා ගන්න බෑනේ. ඔයාලට අනිවාර්යෙන්ම ෂූ කියන ෆෝල්ඩ් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්ස් කියන ෆෝල්ඩ් එක ඕපන් කරගන්න ඕනේ. ස්පෝර්ට් ෂූස් ඕපන් කරගෙන තමයි මේවට මේවා බලන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඉහළ සිට පහළට අනුක්‍රමිකව ප්‍රවේශ වීමේ අවශ්‍යතාවය තිබ්බා. හරි. ඕක තමයි දූරාවලි ආකෘතියේ තියෙන ලක්ෂණ. ඊට පස්සේ කොබෝල් ලැන්ග්වේජ් එක තමයි පාවිච්චි වුනේ. ඊට පස්සේ ටිකක් කල් යද්දී අපිට හඳුන්වලා දුන්නා
ජාල ආකෘතිය කියලා එකක්. නෙට්වර්ක් මොඩල් කියලා කියනවා. හරිද? ජාල ආකෘතිය. එහෙම නැත්නම් නෙට්වර්ක් මොඩල් කියලා කියනවා. ඔය ජාල ආකෘතිය ගත්තාම ඇත්තටම ඒක දූරාවලි ආකෘතිය වගේම තමයි. හැබැයි පොඩි වෙනසක් තිබ්බා. දූරාවලි ආකෘතියේදී මම කිව්වා මෙන්න මෙතන ෆොටෝ එක ගන්නවා කියලා හිතන්නකො. ෆොටෝ එක ගද්දි ඔයා මේ ඉඳන් මෙන්න පිළිවෙලට එන්න ඕන වුණා. නමුත් මේ ජාලාකෘතිය ගත්තාම ජාලාකෘතියේදී උනේ මෙහෙම දෙයක්. හිතන්නකො. ඔයා ෂූ කියන එක ෆෝල්ඩ් එක ඕපන් කළා. ඊට පස්සේ පෙන්නවා මෙන්ස් වුමන්ස් පෙන්නවා. ඔයා වුමන්ස් එක ඕපන් කරපුවාම ඔයාට හයි හීල්ස් උත් පෙන්නවා, බෙලිස් පෙන්නවා. ඒත් එක්කම එයාට මෙන්ස් කියන පාර්ට් එකට යන්නත් පුළුවන්. මෙන්ස් කියන ෆෝල්ඩ් එකත් පෙන්නවා. ඊට පස්සේ ඔයා මේකට ගියාම මේකත් පෙන්නවා. ඊට පස්සේ හිතන්නකො ඔයා ස්නීකර්ස් ෆයිල් එකට ආව කියලා. ස්නීකර්ස් ෆෝල්ඩ් එක ඕපන් කරා කියලා. එතකොට මේ මේකත් පෙන්නවා, මේකට ගියාම මේකත් පෙන්නවා. මේ හැම කෙනෙක් අතරම කනෙක්ෂන් එකක් හැදුවා දූරාවලි ආකෘතියේදී. දූරාවලි ආකෘතිය නෙමෙයි ජාල ආකෘතියේදී. හරිද? දූරාවලි ආකෘතියනේ කලින් කතා කරේ, ජාල ආකෘතියේදී. හරිද? එතකොට මේ හැම එකක් අතරම කනෙක්ෂන් එකක් තිබ්බා. දූරාවලි ආකෘතියේදී තිබ්බේ මෙන්න මෙහිම අනුපිළිවෙලින් ගිය සම්බන්ධයක්. නමුත් මේකේ මෙන්න මේවා හැම එකක් අතරම අපිට හුවමාරු වෙන්න පුළුවන් වුණා. මෙන්න මේ ජාල ආකෘතිය ගත්තාම ජාල ආකෘතිය නිර්මාණය කරන්න යද්දී ඇත්තට මේක සංකීර්ණ වැඩක් වුණා. ඔයාලට තේරෙන්න එපා. හිතන්නකො මේකෙන් ඔයාලට අර මෙන්න මේ ෆොටෝස් ටික සේව් කරගන්න, ඔයාලට ෆයිල් ෆෝල්ඩර්ස් ටික හදන්න කිව්වා කියලා. ඒත් ටිකක් සංකීර්ණයි. හිතන්නකො ඕන් ෂූ කියන ෆෝල්ඩ එක ඕපන් කරා. ඒක ඕපන් කරාට පස්සේ මෙන්ස් කියන එක පෙන්නනවා. හරිද? ඊට පස්සේ වුමන් කියන එක පෙන්නනවා. ඊට පස්සේ මෙන්ස් කියන එක ඕපන් කරපුවාම ස්පෝර්ට් ෂූ පෙන්නනවා. ඊට පස්සේ ස්නීකර්ස් පෙන්නනවා. ඒ විතරක් නෙමෙයි, මෙන්න මේකටත් ඇක්සස් තියෙනවා. ඒකටත් ආයේ යන්න පුළුවන්. වුමන්ස් කියන එක පෙන්නනවා. ඊට පස්සේ මේක ඓපන් කරපුවාම ඒකට අදාළ ෆොටෝස් ටික පෙන්නනවා. මේක ඓපන් කරොත් ඒකට අදාළ ෆොටෝස් ටික පෙන්නනවා. මේක ඓපන් කරොත් මොකද වෙන්නේ? ආයෙත් හයි හීල්ස් කියලා පෙන්නනවා. ඊට පස්සේ බෙලිස් කියලා පෙන්නනවා. හරිද? ඊට පස්සේ මේව ඓපන් කරපුවාම මේකට අදාළ ෆොටෝස් පෙන්නනවා. ඊට පස්සේ දැන් මේ මෙතනත් කොමන් තියෙනවානේ. ඒක ඓපන් කරපුවාම ඒකේ හයි හීල්ස් පෙන්නනවා. ඊට පස්සේ බෙලි ෂූස් පෙන්නනවා. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි, මෙන්ස් කියන එකටත් යන්න පුළුවන් එතනින්ම. ඔහොම ඔය විදිහට ඒක සංකීර්ණ වුණා ජාල ආකෘතියේදී. දූරාවලි ආකෘතියෙන් ජාල ආකෘතියට මාරුවෙද්දී ඕකෙත් ළමයි පාවිච්චි වුණේ කොබෝල් කියන ලැන්ග්වේජ් එක. හරි. ඔන්න ඔය තුන ගැන දලා අයිඩියා එකක් තිබ්බහම ඇති. හරිද? ඊට පස්සේ ඇත්තටම අපිට මේවා වැඩක් නෑ. අපි දැන් අපේ පාඩමට අදාළව කතා කරන එකට ආවා. ඒ තමයි සම්බන්ධක ආකෘතිය. හරිද? එතකොට අපි මේ පාඩම පුරාවටම කතා කරන්නේ අන්න ඒක ගැන. ඒ තමයි සම්බන්ධක ආකෘතිය. සම්බන්ධක ආකෘතිය. මේ සම්බන්ධක ආකෘතියට අනුව දත්ත තැන්පත් කරද්දී, එහෙම නැත්නම් දත්ත සමුදායන් නිර්මාණය කරද්දී උනේ මොකද්ද? ටේබල්ස් හැදුවා. වගු නිර්මාණය කරා. ඊට පස්සේ මේ වගු අතර සම්බන්ධයක් හැදුවා. වගු එකිනෙක ලින්ක් කරා. මේ ලින්ක් කිරීම සඳහා කීස් කියලා જાතියක් පාවිච්චි කරා. හරිද? මෙන්න මේ කීස් පාවිච්චි කරලා වගු හදලා වගු අතර වගු එකින් එක සම්බන්ධ කරා. ඔන්න ඕක තමයි සම්බන්ධක ආකෘතිය දිනුනේ. එතකොට ඕක ගැන තමයි අපි මෙතනින් එහාට ඉස්සරහට තනි කරම කතා කරන්නේ. එතකොට දැන් පාවිච්චි වෙන්නේ කොබෝල් ලැන්ග්වේජ් එක නෙවෙයි. දැන් පාවිච්චි කරේ අපි SQL ලැන්ග්වේජ් එක. හරි. දැන් හැබැයි මෙහෙමයි.
අපිට සිලබස් එකට කතා කරන්න තියෙන්නේ සම්බන්ධක ආකෘතිය ගැන තමයි. නමුත් වර්තමානයේ වෙද්දී දත්ත සමුදායන් නිර්මාණය කරද්දී පාවිච්චි වෙන්නේ සම්බන්ධක ආකෘතියක් නෙමෙයි. හරිද? සම්බන්ධක ආකෘතිය ඇත්තටම ගොඩාක් දෝෂ අඩුයි. අපි ඉගෙන ගන්න එකේ. නමුත් ඇත්තටම අපි ඉගෙන ගන්න එකක් නෙවෙයි. ඇත්තටම වර්තමාන සිස්ටම් හදද්දී පාවිච්චි කරන්නේ. ඒ තමයි වර්තමානයේදී පාවිච්චි කරන්නේ වස්තු සම්බන්ධක ආකෘතිය. මේක ඔයාලට සිලබස් එකේ ඉගෙන ගන්න නැහැ. හරිද? ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ සම්බන්ධක ආකෘතිය ගැන. වස්තු සම්බන්ධක ආකෘතිය ගැන ඉගෙන ගන්න පුළුවන් ඔයාලා higher education වලට ගියාම. හරිද? එතකොට මේක ඇත්තටම ටිකක් සංකීර්ණයි. මේකේ තියෙනවා objects තියෙනවා, classes තියෙනවා, ඊට පස්සේ inheritance, ඊට පස්සේ polymorphism, ඕම වගේ concept set එකක් එක්ක වෙනම ඉගෙන ගන්න ඕන එකක්. එතකොට දැන් හිතන්නකෝ අපි වස්තු සම්බන්ධක ආකෘතියේදීම කොච්චර ඉගෙන ගන්නවද මේ පාඩමේ. ආන් එතකොට sorry වස්තු සම්බන්ධක ආකෘතිය නෙමෙයි සම්බන්ධක ආකෘතිය. සම්බන්ධක ආකෘතියේදී ම කොච්චර දේවල් ඉගෙන ගන්නවද? එතකොට මේ වස්තු සම්බන්ධක ආකෘතිය ගත්තාම ඊට වඩා ටිකක් සංකීර්ණයි. දෙයියනේ කියලා ඔයාලට සිලබස් එකේ ඒක ඉගෙන ගන්න නැහැ. හරි. එතකොට ඔන්න සම්බන්ධක. එතකොට ඒ වගේම දැන් මෙන්න මේකෙදි පාවිච්චි වෙන ලැන්ග්වේජ් එකත් SQL නෙමෙයි ඈ. ගොඩක් දුරට C++, Python. Python වගේ ලැන්ග්වේජස් තමයි මෙන්න මේකේ යූස් කරන්නේ. ඒක අපිට වැඩක් නැහැනේ. අපි කතා කරමු සම්බන්ධක ආකෘතිය ගැන. එතකොට මෙන්න මේ සම්බන්ධක ආකෘතිය කියලා අපි මෙතනින් එහාට කතා කරන්නේ සම්බන්ධක ආකෘතිය කියලා අපි කතා කරන්නේ භූතාර්ථ සම්බන්ධතා ආකෘතිය ගැන. හරිද? සම්බන්ධතා ආකෘතිය ගැන කතා කරද්දී අපි කතා කරන්නේ භූතාර්ථ සම්බන්ධතා ආකෘතිය කියලා. එතකොට මොකද්ද මේ භූතාර්ථයක් කියන්නේ කියලා ප්‍රශ්නේ එනවා. හරිද? ඕක මම පැහැදිලි කරන්න. සාමාන්‍යයෙන් දැන් මෝන් ටික ටික ER diagrams අඳින පැත්තට එනවා ඈ අපි. ඔයාලට exam එකේ paper එක ගත්තාම පොඩි විස්තරයක් දීලා තියෙනවානේ. ඒ විස්තරේ මෙන්න මේ විදිහට කොටසක් තියෙන්න පුළුවන්. පන්තියක කියලා ගමුකෝ. පන්තියක අමල් කමල් නිමල් මෙස සිසුන් පිටෙනකු සිටි. හරිද? ඊට පස්සේ ඔයාලට ආයෙ දීලා තියෙනවා ඔවුන් English Science Maths යන විෂයන් අදාළ. ඔන්න ඔය විදියට වාක්‍ය කෑල්ල ඔයාගේ විස්තරේ දීලා තියෙනවා. එතකොට මෙන්න මේ වගේ වෙලාවකදී මොකද්ද අපි භූතාර්ථයක් කියන්නේ මොකද්ද කියලා හොයා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් භූතාර්ථයක් කියන්නේ මෙන්න මේකට. මෙන්න මෙයා භූතාර්ථය. මෙන්න මෙයා භූතාර්ථය. හරිද? මෙයා භූතාර්ථය. මෙයා භූතාර්ථය. මෙයා භූතාර්ථය. හරි. එතකොට භූතාර්ථයක් කියලා කියන්නේ ඇත්තටම ඔබ්ජෙක්ට් හෝ කන්සෙප්ට් කියලා කියනවා. ඔබ්ජෙක්ට් එකක් කියන්නේ වස්තුවක්. මේ වස්තුවට ළමයි පණ තියෙන්නත් පුළුවන්, පණ නැති වෙන්නත් පුළුවන්. පණ තියෙන අමල් පමල් නිමල් වගේ කට්ටිය වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කා, බයික්, අන් ඒ වගේ පණ නැති අපිට අල්ලන්න පුළුවන් වස්තුවක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ්ජෙක්ට් ඔෆ් කන්සෙප්ට්. කන්සෙප්ට් එකක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට පණ තියෙනවද නැද්ද කියලා ඒවා තීරණය කරන්න බෑනේ කන්සෙප්ට් වල. ඒතකොට කන්සෙප්ට් කියන්නේ සාමාන්‍ය සබ්ජෙක්ට් වගේ දෙයක්. ඒ වගේම කෝස් වගේ දෙයක් ගත්තාම ඒවා අපිට කන්සෙප්ට් විදිහට තමයි අඳුර ගන්න වෙන්නේ. මොකද ඒක අපිට පණ තියෙනවද නැද්ද කියලා තීරණය කරන්න බෑ. ඒක ඔබ්ජෙක්ට් එකක් වෙන්නේ නැති නිසා. හරි. එතකොට ආන් ඒ දේවල් තමයි
මොනවාද එන්ටිටි එකක්. එහෙම නැත්නම් භූතාර්ථයක් කියලා කියන්නේ. එතකොට මෙයාලා තමයි භූතාර්ථ. හරිද? ඇත්තටම අපිට ER diagram අඳිද්දී මේ භූතාර්ථ නෙමෙයි ඕන වෙන්නේ. හරිද? මේක හොඳට අහගන්න. අපිට භූතාර්ථ නෙමෙයි ER diagram අඳිද්දී ඕන වෙන්නේ. අපිට ඕන වෙන්නේ භූතාර්ථ ප්‍රරූපේ. ඒ කියන්නේ entity type එක තමයි අපිට ER diagram එකක් අඳිද්දී ඕන වෙන්නේ. entity type එක කියන්නේ මොකද්ද? entity type එක කියලා කියන්නේ පොදු ලක්ෂණ වලින් සමන්විත භූතාර්ථ සමූහයකට තමයි අපි entity type එකක් කියලා කියන්නේ. පොදු ලක්ෂණ වලින් සමන්විත භූතාර්ථ සමූහයක්. හරිද? එතකොට මෙන්න මෙහෙමයි. පොදු ලක්ෂණ වලින් සමන්විතයි කියලා කියනවා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මෙයාලා ගත්තාම අමල්, කමල්, නිමල් කියන සිසුන් තිදෙනෙක් තමයි ඉන්නේ. සිසුන් තිදෙනෙක් තමයි ඉන්නේ. අමල්, කමල්, නිමල් කියලා සිසුන් තුන්දෙනෙක් තමයි. මේ අමල්, කමල්, නිමල් කියන තුන්දෙනා ගත්තාම එයාලට තියෙන උපලක්ෂණ, ඒ කියන්නේ උපලක්ෂණ කියන්නේ එයාලව විස්තර කරන්න පාවිච්චි කරන්න පුළුවන් දේවල්. එයාලට නමක් තියෙනවා. එයාලට උපන් දිනයක් තියෙනවා. ඒ වගේම එයාල ගෑනුද පිරිමිද කියලා දෙයක් තියෙනවා. ඊට පස්සේ එයාල ඉන්න පන්තියක් තියෙනවා. ඔන්න ඕවා තමයි උපලක්ෂණ කියලා හඳුනාගන්නේ. ඇට්‍රිබියුට්ස්. දැන් ඇට්‍රිබියුට්ස් ගැන අපි තව ටිකකින් කතා කරමු. හොඳටම කතා කරමු. එතකොට සාමාන්‍ය භූතාර්ථයක් හඳුනාගන්න, භූතාර්ථයක් විස්තර කරන්න අපිට ඇට්‍රිබියුට්ස් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට බලන්න හැම ළමයෙක්ටම නමක් තියෙනවා. මුන් තුන් දෙනාටම උපන් දිනයක් තියෙනවානේ. මුන් තුන් දෙනාටම ගෑනුද පිරිමිද කියලා විස්තර තියෙනවා. එතකොට මුන් තුන් දෙනාටම ක්ලාස් එකක් තියෙනවා. එතකොට පොදු ලක්ෂණ තියෙනවා. පොදු ලක්ෂණ වලින් සමන්විත භූතාර්ථ සමූහයක්. පොදු ලක්ෂණ වලින් සමන්විත භූතාර්ථ එකතුවකට තමයි අපි කියන්නේ entity type එකක්. එහෙම නැත්නම් භූතාර්ථ ප්‍රරූපයක් කියලා. එතකොට මෙතන භූතාර්ථ ප්‍රරූපයට අදාළ වෙන නම තමයි ඕක ඔයාලට විභාගෙට එන ප්‍රශ්නේ විස්තරේම තියෙනවා. ඒ තමයි සිසුන් කියන එක. මේ තුන් දෙනාටම අදාළ වෙන භූතාර්ථ ප්‍රරූපය තමයි සිසුන් කියන එක. හරිද? එතකොට ඕකේ වගුව ගත්තාම වගු හැදෙන්නේ කොහොමද? වගු හැදෙන්නේ මෙහෙමනේ. සිසුන් කියලා ඔන්න වගුව හැදෙනවා. හරිද? සිසුන්ට නමක් දෙනවා. ඊට පස්සේ ජෙන්ඩර් එකක් තියෙනවා. ඊට පස්සේ ක්ලාස් එකක් තියෙනවා කියන්නකො. එතකොට අමල්, කමල්, නිමල් ඔන්න ඔය විදියට එනවා. හරිද? එතකොට ඕන් ජෙන්ඩර් එනවා. ඊට පස්සේ ක්ලාස් ටික ඔය විදියට එනවා. එතකොට භූතාර්ථ කියන්නේ මොනවාද? මෙන්න මේවට. අමල්, කමල්, නිමල්. මේ වගේ භූතාර්ථ කීයක් තියෙනවද? තුනක් තියෙනවා. එතකොට භූතාර්ථ ප්‍රරූපය කියන්නේ මොකද්ද? පොදු ලක්ෂණ වලින් සමන්විත භූතාර්ථ සමූහයකට තමයි භූතාර්ථ ප්‍රරූපය කියලා කියන්නේ. එතකොට මේකේ භූතාර්ථ ප්‍රරූපය මොකද්ද? සිසුන් කියන එක. හරිද? එතකොට අපිට ER diagram අඳිද්දී අපි මෙන්න මේ විදිහට අපිට විස්තරයක් දීලා තියෙද්දී අපි ඒකෙන් හොයාගන්න ඕනේ භූතාර්ථ නෙවේ. හොඳට ඔළුවට දාගන්න. ගොඩක් තැන්වල කියලා දීලා තියෙනවා. ඕක මට උනත් කියලා දීලා තියෙනවා. අපි එතනදී ER diagram එක අඳිද්දී අපි හොයන්න ඕනේ භූතාර්ථ නෙවේ. අපි හොයන්න ඕනේ භූතාර්ථ ප්‍රරූප තමයි අපි හොයන්න ඕනේ. ඒ භූතාර්ථ ප්‍රරූප දාලා තමයි අපි ER diagram එක අඳින්නේ. ER diagram එකට කොහෙත්ම භූතාර්ථ දාන්නේ නැහැ. හරිද? භූතාර්ථ දාන්නේ වගුව පුරවද්දි තමයි භූතාර්ථ දාන්න පුළුවන්. භූතාර්ථ දාලා ඒවල විස්තර දාන්න පුළුවන්. ER diagram අඳිද්දී අනිවාර්යයෙන්ම භූතාර්ථ ප්‍රරූපය තමයි හොයාගන්න ඕනේ. ඊට පස්සේ තියෙන වැදගත්ම දේ තමයි ඔයා භූතාර්ථ ප්‍රරූපය හොයාගෙන මෙන්න මේ භූතාර්ථ ප්‍රරූපය සඳහන් කරනවානේ. සඳහන් කරද්දී මෙන්න මේ විදිහට සිසුන් කියලා බහුවචනයක් විදිහට සඳහන් කරන්නේ නැහැ. අපි ඒක සඳහන් කරන්නේ සාමාන්‍යයෙන් ඒක වචනයක් විදිහට.
ඒකත් හොඳට ඔළුව තියා දාගන්න. මොකද ඔයා බහුවචනින් තිබ්බොත් ගොඩක් දුරට එක්සෑම් එකේදී ලකුණු හම්බේ මේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මෙතනදී ගොඩක් දුරට ඒක වචනෙන් තමයි අපි තියන්නේ. සිසුවා කියලා තියෙනවා. සිසුවා කියලා තියෙනවා. එතකොට වගුවට ගත්තාම වගුවට මාතෘකාවක් එනවා. මාතෘකාව එන්නේ මොකද්ද? භූතාර්ථ ප්‍රරූපය තමයි මාතෘකාව විදියට එන්නේ. ඔයාලා ඉස්සරහට වගු හදද්දි. හරි. ඊට පස්සේ තිදෙනෙකු සිටි. ඔවුන් ඉංග්‍රීස් සයන්ස් මැත්ස්. එතකොට ඉංග්‍රීස් සයන්ස් මැත්ස් කියන්නේ මොනවද? කන්සෙප්ට් විදියට හඳුනා ගන්න පුළුවන් භූතාර්ථ තුනක්. එතකොට ඒකට අදාළ භූතාර්ථ ප්‍රරූපය මොකද්ද? විෂයන්. හරිද? විෂයන් කියන එක තමයි. එතකොට විෂයන් කියන එක ගත්තාම විෂයන්. එතකොට අපි ඒක බහුවචනයක් විදිහට තියන්නේ විෂය කියලා තමයි කියන්නේ. එතකොට ඔන්න මෙන්න මේ වගන්තියට අදාළව අපි භූතාර්ථ ප්‍රරූප දෙක හොයාගත්තා. එතකොට ඒ දෙකට අදාළව තමයි අපි ඔතනින් එහාට තමයි ER diagrams අඳින්නේ. ඊවස් මේ අතර තියෙන සම්බන්ධතා හොයාගන්නවා. මේ අතර තියෙන උපලක්ෂණ ටික මේ ER diagram එකට එකතු කරනවා. keys ටික එකතු කරනවා. ඔතනින් එහාට ඒ වැඩ ටික කරගන්න පුළුවන්. එතකොට ඔයා අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම ඔයා මෙන්න මේ විස්තරේ මොකක් හොයාගන්න ඕනේද? භූතාර්ථ ප්‍රරූපය හොයාගන්න ඕනේ. සාමාන්‍යයෙන් කියන්නේ මොනවද? මෙහෙම ප්‍රයෝග අපි කීස් ගැන කතා කරන මේ ටික ටික එන්නේ. කීස් ගැන කතා කරන් තියෙනවා, ඇට්‍රිබියුට්ස් ගැන කතා කරලා කීස් ගැන කතා කරමු. කීස් ගැන ලස්සන කතාවකුත් එක්ක මම පැහැදිලි කරලා දෙන්න මොනවාද කීස් ටික. කීස් වර්ග පහක් තියෙනවා ඔයාලට ඉගෙන ගන්න. ඒ සෙට් එක ගැනම කියලා දෙන්න. හරිද? මෙන්න මේ ටික ඇත්තටම බේසික් වගේ දේවල් ටික. මේ ටික මම නෝට් එකක්වත් දෙන්නෙත් නැහැ. ඉක්මනට ඉක්මනට කියානේ කියානේ යනවා. ඔයාලට නෝට් එකක් ඕන නම් ළමයි මේ ඒ කියන්නේ මම අතින් ලිව් එකක් තියෙනවා. මේ මෙන්න මේ දැනට උගන්නපු ටිකට මට පොඩි ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. මම එතකොට ඒකේ ෆොටෝස් ටිකක් දාන්නම් උඹට. මොකද නෝට් උත් දිය දිය යන්න කිව්වොත් අපිට සෑහෙන කල් යනවා වැඩේ ඉවර කරන්න. එතකොට දැන් කීස් එහෙම කියලා දෙන්න තියෙනවා. ඒ හින්දා ඉක්මන ඉක්මන යමු. ඊට පස්සේ ඔන්න ඔය විදිහට භූතාර්ථ ප්‍රරූප හඳුන ගන්න ඕනේ. ඔයා ER diagram එකක් අඳින්න යනකොට. හරිද? එතකොට ඔන්න භූතාර්ථ ගැන අයිඩියා එකක් තියෙනවා. භූතාර්ථ ස්වරූපය ගැන අයිඩියා එකක් තියෙනවා. හරි. ඊට පස්සේ ඕක ගැන කියද්දි, මේ භූතාර්ථ ස්වරූප ගැන කියද්දි මම කිව්වා මගේ කටින් කියවුණා වචනයක් මොකද්ද? උපලක්ෂණ, ඇට්‍රිබියුට්ස් කියලා જાතියක් ගැන. මොනවාද මේ ඇට්‍රිබියුට්ස් කියන්නේ කියලා අපි බලමු. ඇට්‍රිබියුට්ස් වලින් කරන්නේ උපලක්ෂණ විස්තර කිරීමක්. හරිද? ඇට්‍රිබියුට්ස් වලින් කරන්නේ උපලක්ෂණ විස්තර කිරීමක් තමයි ඇට්‍රිබියුට්ස් වලින් කරන්නේ. මේ තියෙන්නේ ඇට්‍රිබියුට් එක. මේ තියෙන්නේ ඇට්‍රිබියුට් එක. මේ තියෙන්නේ ඇට්‍රිබියුට් එක. හරිද? එතකොට දැක්කද මේ වලින් මොකද කරන්නේ? අමල් කියන කෙනා විස්තර කරනවා. අමල් කියන්නේ 10 A පන්තියේ ඉන්න පිරිමි ළමයේ. කමල් කියන්නේ 11 B පන්තියේ ඉන්න පිරිමි ළමයේ. අන් ඒ විදිහට භූතාර්ථය මොකද කරන්නේ? විස්තර කිරීම සඳහා තමයි ඇට්‍රිබියුට්ස් තියෙන්නේ. හරිද? එතකොට ආයෙ මෙහෙම හිතන්නත් පුළුවන්. ඇට්‍රිබියුට්ස් කියන්නේ ඔයා භූතාර්ථ ප්‍රරූපේ තියෙනනි, භූතාර්ථ ප්‍රරූපයට අදාළව වගුව හදනවා. ඒ වගුවේ ශේෂ්ඨ නාමයන්ට එන්නේත් ඇට්‍රිබියුට්ස්. හරිද? වගුවේ ශේෂ්ඨ නාමයන්ට එන්නේත් ඇට්‍රිබියුට්ස්. එතකොට ඔන්න ඔය විදිහට ඇට්‍රිබියුට්ස් කියලා જાතියක් තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට මෙතකොට දැන් මෙන්න මේ ප්‍රකාශනය තවදුරටත් දීර්ඝ වෙනවා. ඒ තමයි පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි ඔවුන් ඉංග්‍රීස් සයන්ස් මැත්ස් යන විෂයන් ආධාරයි. මෙම පන්ති භාර ගුරුවරයාට අදා මේ පන්ති භාර ගුරුතුමාට අවශ්‍ය වෙලා තිනවා මෙයාලට අදාළව ඩේටාබේස් එකක් හදන්න. එතකොට ඊගාවට කියනවා මෙහිදී පන්තියක සිටින ළමයින්ගේ නම, ඔහුගේ ස්ත්‍රී පුරුෂ භාවය, ඒ වගේම ඔහු සිටින පන්තිය
දත්ත සමුදායේ තබාගත යුතුයි. දත්ත පවත්වාගත යුතුයි. එමෙන්ම ඔවුන් ඉගෙන ගන්නා විෂයන්ව ගත්තාම විෂයන් වලට අදාළව විෂයන්ගේ නම, ඒ වගේම ඒ විෂයන්ගේ නම, ඊට පස්සේ ඒ විෂය උගන්වන ගුරුවරයාගේ නම දත්ත පවත්වාගත යුතුය. ආන් එතකොට අන්න ඒවා දැන් මේ විෂයන්ගේ නම, ඒ වගේම විෂය උගන්වන ගුරුවරයා, අන්න ඒවා ගත්තාම ඒවා අපිට ඇට්‍රිබියුට් විදියට අඳුන ගන්න පුළුවන්. එතකොට ඔයා හිතන්න ඕනේ බලන්න ඕනේ දැන් ඉංග්‍රීසි කියන විෂය ගත්තාම නම තියෙනවා. ඉංග්‍රීසි කියන නම තියෙනවා මිසිස් ප්‍රියදර්ශනී කියලා කෙනෙක් විසින් මොකද කරන්නේ ඒක උගන්වනවා. එතකොට අන්න ඒව තමයි ඇට්‍රිබියුට්ස්. මෙන්න මේ භූතාර්ථය විස්තර කිරීම සිද්ධ කරනවා. එතකොට ඔය ඇට්‍රිබියුට්ස් ගත්තාම අපි සාමාන්‍යයෙන් ER ඩයග්‍රෑම් එක මම මේවා හරියටම කියලා දෙනවා. දැන් නිකන් දලා ඉඩියා එකක් දෙන්න. දැන් භූතාර්ථ ප්‍රරූපයක් අපි ER ඩයග්‍රෑම් එක මෙන්න මෙන්න පොදුවක් ඇතුලේ තමයි නිරූපණය කරන්නේ. හරිද? ඊට පස්සේ ඇට්‍රිබියුට් එකක් අපි නිරූපණය කරන්නේ මෙන්න මෙහෙම හදපු රවුමක් තුල. නම, gender එක. ඒ වගේම යාගේ class එක. හරිද? ඔන්න ඔය විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ attributes ගත්තාම, උපලක්ෂණ ගත්තාම මෙහෙම දෙයක් තියෙනවා. අපරාධයකමයි කියන්නේ. ඔය දෙක තිබ්බහම ඇති. මෙන්න මේ ඇට්‍රිබියුට් එකක් ගත්තාම මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඔයාලට තේරෙනවානේ සිසුවා කියලා වගුවක් හැදෙනවා. ඒ සිසුවාට නමක් එනවා. ඊට පස්සේ එයාගේ ජෙන්ඩර් එක එනවා. ඊට පස්සේ නම එනවා ස්ත්‍රී පුරුෂ භාවය එනවා. නම එනවා ස්ත්‍රී පුරුෂ භාවය එනවා. නම එනවා ස්ත්‍රී පුරුෂ භාවය එනවා. හරිද? එතකොට මෙන්න මේ ඇට්‍රිබියුට් එකකට අදාළව අපි කතා කරනවා ඩොමේන් එක කියලා එකක්. මොකද්ද? ඩොමේන් එක කියලා එකක්. මොකද්ද මේ ඩොමේන් එක කියන්නේ? ඩොමේන් එක කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ඩොමේන් එක කියන්නේ යම්කිසි උපලක්ෂණයක් ගත්තාම ඒ උපලක්ෂණයට එන්න පුළුවන් සියලුම අගයන් කුලකයට තමයි අපි ඩොමේන් එකක් කියලා කියන්නේ. එතකොට හිතන්නකෝ ඒක උපලක්ෂණයකට අදාළව තමයි කතා කරන්නේ. මං ඔයාලට කියනවා ජෙන්ඩර් එකට අදාළව ඩොමේන් එක මට ලියලා දෙන්න කියලා. එතකොට මේක කුලකයක්. ජෙන්ඩර් එකට අදාළව ඩොමේන් එක ලියනවා. ජෙන්ඩර් එකට අදාළව ඩොමේන් එක ලිව්වොත් මේල් කියලා එන්න පුළුවන් නේ. ජෙන්ඩර් එකට අදාළව මේල් එන්න පුළුවන්. ඊට පස්සේ ඊමේල් එන්න පුළුවන්. අපේ සිස්ටම් වල ආයෙ තියෙනවා අද වෙනවා. එහෙම නැත්නම් රාද නොට් සේ කියලා නියොත් එන්න එන්නේ. එතකොට සිස්ටම් ගත්තාම ඇත්තටම ජෙන්ඩර් කියන එකට එන්න පුළුවන් සියලුම අගයන් කුලතිය තමයි මේ තියෙන්නේ. අය මෙතන මේකට ජෙන්ඩර් කියන එකට ෆ්ලවර්, ඇපල් ඔහොම ඒවා එන්න පුළුවන්ද? එහෙම ඒවා එන්න බෑ. මේ තුනෙන් එකක් තමයි අනිවාර්යෙන්ම මෙතෙන්ද පිරෙන්න ඕනේ. එතකොට අන්න ඒ එන්න පුළුවන් ඔක්කොම ලිය එකවර කුලකයක් ඇතුළට දාලා තියෙද්දි තමයි අපි ඒකට කියන්නේ ඩොමේන් එක කියලා. හරි. ඊට පස්සේ දැන් මෙන්න මේ විදිහට තියෙන උපලක්ෂණ වර්ග කිහිපයක් තියෙනවා. අපි ඒ ටික මොනවද කියලා බලමු. හරි. එතකොට ඇට්‍රිබියුට්ස් වර්ග කිහිපයක් තියෙනවා. ඇට්‍රිබියුට්ස් ගත්තාම මුලින්ම අපිට හඳුනගන්න තියෙනවා ඇට්‍රිබියුට් එක. ඒ තමයි කොම්පොසයිට් ඇට්‍රිබියුට්. ඒ වගේම ආය අපිට කතා කරන්න තියෙනවා ඇටොමික් ඇට්‍රිබියුට් කියලා ජාතියක් ගැන. මොකද්ද? සංයුක්ත උපලක්ෂණ, ආය සරල උපලක්ෂණ.
මේකට සිම්පල් ඇට්‍රිබියුට් කියලා කියන්නත් පුළුවන්. හරිද? එතකොට මොකද්ද කොම්පොසයිට් ඇට්‍රිබියුට්, මොකද්ද ඇටොමික් ඇට්‍රිබියුට් එකක් කියන්නේ කියලා මම පැහැදිලි කරන්නම්. දැන් මෙහෙම මෙන්න මේ වාගන්තිය බලන්නකො. මේක අනිත් එක මේ කොම්පොසයිට්ද ඇටොමික්ද කියලා තීරණය වෙන්නේ ඒ අවස්ථාව අනුව. හරිද? දැන් මේ ER, දැන් මේ ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් පාඩම ගත්තාම මේකේ තනිකරම ගොඩක්ම දේවල් ඒ අවස්ථාව අනුව. ඒ අවස්ථාව අනුව කියලා මම කියන්නේ ඔයාලට එක්සෑම් එකේදී දීලා තියෙන විස්තරය. ඒ විස්තරය අනුව තමයි හැමදේම තීරණය වෙන්නේ. එතකොට ඇට්‍රිබියුට් එක කොම්පොසයිට්ද ඒක ඇටොමික්ද කියලා තීරණය වෙන්නේ මෙන්න මෙතනදී ඔයාලට දෙන විස්තරයට අනුව. ඕම් බලන්න මෙන්න මෙහෙම විස්තරයක් ඔයාලට දෙනවා කියන්නේ පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටී. හරිද? ඔවුන් ඉංග්‍රීසි සයන්ස් මැත්ස් යන විෂයන් අදාළයි. එතකොට කියනවා ඩේටාබේස් එකක් හදාගන්න ඕනි කියලා කියනවා. මෙහිදී සිසුන්ට අදාළව ඔවුන්ගේ සිසුන් සඳහා ඔවුන්ගේ ඇඩ්මිෂන් නම්බර් එක ඒ වගේම ඔවුන්ගේ නම නේම් එක හා බර්ත්ඩේ එක උපන් දිනය දත්ත පවත්වා ගත යුතුය කියලා කියනවා. හරිද? එතකොට යන දත්ත මෙම දත්ත සමුදායේ පවත්වා ගත යුතුය කියලා කියනවා. හරිද? ඔන්න එතකොට ওই විදිහට වගුව නිර්මාණය වෙනවනේ. හරි. එතකොට ඕ එක තැනක දීලා තිබ්බ විස්තරය. හරිද? හරි. තව තැනක තියෙනවා මෙහෙම. පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි ඔවුන් ඉංග්‍රීසි සයන්ස් මැත්ස් යන විෂයන් හදාරන. දැන් මේ පන්තියට අදාළව ඩේටාබේස් එකක් හදා ගන්න ඕනේ. එතකොට මේ ඩේටාබේස් එකේ මම කියනවා මෙන්න මේ විස්තර ඇතුළත් වෙන්න ඕනේ කියලා. මෙහිදී ශිෂ්‍යයාගේ ඇඩ්මිෂන් අංකය ඒ වගේම ඔහුගේ නම, හරිද, ඔහුගේ නම ඒ වගේම date of birth එක ඇතුළත් කළ යුතුයි කියලා කියනවා. හරිද? හැබැයි මෙන්න මෙතනදී කිව්වේ නැති කතාවක් මේ මෙතන වගුවට අදාළව විස්තරය කියද්දි කියනවා. ඒ තමා මොවුන්ගේ මේ ශිෂ්‍යයන් ඉන්නවනේ මොවුන්ගේ වාසගමට අදාළව මොවුන් වෙනම group කරනවා. හරිද? එතකොට එකම වාසගම තියෙන කට්ටිය පිළිබඳව විස්තර ලබාගත යුතුය කියලා කියනවා. එහෙම ගන්න පුළුවන් වෙන විදියට database එක හදන්න කියනවා. හරිද? එකම වාසගම තියෙන කට්ටියගේ විස්තර ගන්න පුළුවන් වෙන විදියට database එක හදන්න කියනවා. ඔයා හිතන්නකෝ දැන් මෙහිමයි නම් ටික. අමල් විජේසිංහ. මේ අකුරු ගැන හිතන්න එපා නේද? කමල් අබේසිංහ. ඊට පස්සේ නිමල් එදිරිසිංහ කියමුකෝ. නිමල් එදිරිසිංහ. ඕම් ඔය විදියට තියෙනවා. හරිද? එතකොට මෙන්න මේ කිව්ව විස්තරේ මතකද? මේ කිව්ව විස්තරේදි කිව්වේ අර විදියට වාසගම් කතාවක් කිව්වේ නැහැ නේ. වාසගම අනුව ගෲප් කරන්න ඕනේ නැහැ. එහෙම කතාවක් කිව්වේ නැහැ. ඒ නිසා ඇඩ්මිෂන් නම්බර් එක දැම්මා. මේ නම ගෙනල්ලා මෙතෙන්ද දැම්මා. පාඩුවේ ඔන්න ඔය විදියට ඩේටාබේස් එක පුරව ගත්තා. අපේ වගුවට ඩේටා ටික එන්න කරගන්න පුළුවන්. මෙතනදී ඔය වැඩේ කරන්න තෑ. ඇයි ඒ? එහෙම කරන්න බැරි වෙන්න හේතුව තමා මෙන්න මේ වාසගම අනුව හිතන්නකො විජේසිංහලා දෙන්නෙක් ඉන්නවා කියලා. එතකොට මෙන්න මේ අමල් නිමල් කියලා ඒ දෙන්නගේ විස්තර විතරක් වෙනම ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ එකම වාසගම තියෙන කට්ටියගේ විස්තර ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? එතකොට එහෙම විස්තර ගන්න බෑ ළමයි මෙන්න මේ විදිහට මෙන්න මේ සම්පූර්ණ නමම මෙන්න මෙතන එක ඇට්‍රිබියුට් එකක් විදිහට තියලා තිබ්බොත්.
හරිද නේම් කියන එකටම දාලා තිබ්බොත් එහෙම ගන්න බෑ. ඔයාලට මං SQL ගැන පොඩි දාලා අයිඩියා එකක් දුන්නනේ. එතකොට SQL වලින් මෙන්න මේකයි මේකයි සමාන කට්ටිය විතර මෙන්න මේකෙන් ගන්න බෑ. ගන්න බෑ කියන්නේ ඒක සංකීර්ණයි. අන්න ඒ නිසා මෙතනදී මේ නේම් කියන එක අපිට මොකක් කරන්න වෙනවද? කොටස් දෙකකට කඩන්න වෙනවා. first name ඒ වගේම last name කියලා. හරිද? first name last name කියලා කොටස් දෙකකට ඕක කඩන්න වෙනවා. එතකොට අපි first name එකට දානවා මොකද්ද? අමල් කියලා. ඊට පස්සේ last name එකට දානවා විජේසිංහ කියලා. හරිද? එතකොට මෙතන තියෙන්නේ ඇත්තටම attribute කීයද? attribute 3යි. මෙතෙන්ද එනවා ළමයි ඇත්තටම දැන් මෙතනදි ER diagram එක ඇන්දොත් attribute 4ක් එනවා. හරිද? ER diagram එකට අදාළව වගුව හදද්දී attribute 4ක් එනවා. මෙතනදි name කියලා දාලා බෑ. මෙතනදි first name last name කියලා දාගන්න වෙනවා. first name last name DOB. හරිද? ඊට පස්සේ හිතන්නකො මෙතෙන් දෙනවා විදේසිංහ. ඕම විදිහට දේලා ටික එනවා. ඊට පස්සේ මෙතෙන් දෙනවා කමල් අබේසිංහ. ඊට පස්සේ ආයෙත් විජේසිංහ එනවා. ඊට පස්සේ මේ විජේසිංහ කියලා තියෙන කට්ටියගේ ඩීටේල්ස් ටික ඕනේ කියලා SQL වලින් අපිට රික්වෙස්ට් කරලා ගන්න පුළුවන්. හරිද? එතකොට මේ මේ විදිහට විස්තරයක් දීලා තිබ්බා. මොකද වෙන්නේ? අර name කියන ඇට්‍රිබියුට් එක, නම කියන ඇට්‍රිබියුට් එක අපිට කොටස් දෙකකට කඩන්න වෙනවා. හරිද? ඒ උනේ මෙහෙම දෙයක්නේ. නේම් කියන ඇට්‍රිබියුට් එක අපිට මොකක් කරගන්න උනාද? ඒ අවස්ථාව අනුව තමයි උනේ. අවස්ථාව අනුව first name last name කියලා කොටස් දෙකකට කඩා ගන්න උනා. එතකොට මෙන්න මේ විදිහට තමයි ඇට්‍රිබියුට්ස් දෙක හැදුනේ. හරි. එතකොට අපේ මේ කොම්පොසයිට් ඇට්‍රිබියුට් එකක් කියන්නේ ළමයි මෙන්න මේකට. හරිද? ඇටොමික් ඇට්‍රිබියුට් එකක් කියන්නේ මෙන්න මේකට. කොම්පොසයිට් ඇට්‍රිබියුට් එකක් කියන්නේ තව දුරටත් සරල උපලක්ෂණ වලට බෙදා වෙන් කළ හැකි උපලක්ෂණ කොම්පොසයිට් ඇට්‍රිබියුට් එක. එහෙම නැත්නම් සංයුක්ත උපලක්ෂණයක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනදී මේ නේම් කියන එක, මෙතනදී නේම් කියන එක ගත්තාම සංයුක්ත උපලක්ෂණයක් වෙන්නේ නැත්තේ ඇයි? එයාව තවදුරටත් සරල උපලක්ෂණ වලට බෙදාවෙන් කිරීමේ හැකියාවක් නැහැ. එහෙම අවශ්‍යතාවයකුත් නැහැ. නමුත් මෙතනදී මේ නේම් ගත්තාම තවදුරටත් සරල උපලක්ෂණ වලට බෙදාවෙන් කරන්න ඕනේ. එහෙම කිරීමේ හැකියාව තියෙනවා. හරිද? එහෙම කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අන්න ඒ දේ නිසා මෙන්න මේ නේම් කියන කෙනා මොකක් වෙනවද? මෙයා කොම්පොසයිට් ඇට්‍රිබියුට් එක. එහෙම නැත්නම් සංයුක්ත උපලක්ෂණයක් වෙනවා. ඊට පස්සේ මෙයාලා ගත්තාම මොනවද? ඇටොමික් ඇට්‍රිබියුට්. එහෙම නැත්නම් සරල උපලක්ෂණ වෙනවා. ඒ කියන්නේ තවදුරටත් සරල උපලක්ෂණ වලට බෙදා වෙන් කළ නොහැකි උපලක්ෂණ. තවදුරටත් මේක බෙදා වෙන් කරන්න බෑනේ. ආයි ෆස්ට් නේම් එක ආයි මොනවාට කඩන්නද? එතකොට ඒක සරල උපලක්ෂණයක් වෙනවා. එතකොට මේ වගුවට අදාළව මෙයා සංයුක්ත උපලක්ෂණයක් වෙන්නේ නැහැ. නමුත් සරල උපලක්ෂණයක් වෙනවා නේම් කියන එක. මේ වගුවට අදාළව නේම් කියන කෙනා සංයුක්ත උපලක්ෂණයක් වෙනවා. ෆස්ට් නේම් ලාස්ට් නේම් සරල උපලක්ෂණ වෙනවා. එතකොට ඔයා මේකෙදි තේරුම් ගන්න ඕන අනිත් දේ තමයි අපි සංයුක්ත උපලක්ෂණ වගුවකට දාන්නේ නැහැ. හරිද? අපි ER diagram එකේ පෙන්නනවා සංයුක්ත උපලක්ෂණය කියන එක. ER diagram එකේදී පෙන්නනවා. ඒක පෙන්නන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. සංයුක්ත උපලක්ෂණ අපි වගුවකට දාන්නේ නැහැ. අපි වගුවකට දාන්න නම් ඒක අනිවාර්යයෙන්ම ඇටොමික් ඇට්‍රිබියුට් එක. එහෙම නැත්නම් සරල උපලක්ෂණයක් වෙන්න ඕනේ. එතකොට අනිවාර්යයෙන්ම වගුවක මෙන්න මේ හෙඩර්ස් වල තියෙන්න පුළුවන් මොනවාද? සරල උපලක්ෂණ විතර. සංයුක්ත උපලක්ෂණ තියෙන්න විදිහක් නැහැ. හරි. එතකොට ඔන්න ඊ දෙක ගැන කියලා දුන්නා. ඊට පස්සේ සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට්
මල්ටි වැලියුඩ් ඇට්‍රිබියුට් කියලා දෙයක් තියෙනවා. ඕකත් මම කියලා දෙන්නම්. මෙන්න මේ සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට්, ඒ වගේම මල්ටි වැලියුඩ් ඇට්‍රිබියුට් කියද්දි ඒකත් අර කලින් වගේම ඒ අවස්ථාව අනුව තමයි තීරණය වෙන්නේ. හිතන්නකෝ මෙහෙම වැඩක් කියනවා. පන්තියක අමල් කමල් නිහඬ ලෙස සිසුන් තිදෙනෙකු සිටි. එතකොට මේ සිසුන් තිදෙනා ගැන දත්ත පවත්වා ගත යුතු වෙනවානේ. එතකොට සිසුන්ට ඇඩ්මිෂන් නම්බර් එකක් තියෙනවා. ස්ටුඩන්ට් වගේ ඇඩ්මිෂන් නම්බර් එකක් තියෙනවා. සිසුවාට නේම් එකක් තියෙනවා. මේ සිසුවාට ඐඩෙන්ටිටියක් තියෙනවානේ. ඐඩී නම්බර් එක තියෙනවා. සිසුවාට ටෙලිෆෝන් නම්බර් එකකුත් තියෙනවා. මෙන්න මේ දේට ඇතුළත් කරලා දත්ත සමුදාය නිර්මාණය කරන්න කියනවා. එතකොට ඔයාලට විස්තරය දෙන්නේ සාමාන්‍යයෙන් කොහොමද? පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි. ඔවුන් ඉංග්‍රීසි, සයන්ස්, මැත්ස් යන විෂයන් ආධාරයි මෙහිදී දත්ත සමුදායක් නිර්මාණය කළ ගත යුතු අතර එහිදී සිසුවාගේ අනන්‍යව හඳුනා ගැනීම සඳහා ඇඩ්මිෂන් නම්බර් පාවිච්චි වන අතර ඔහුගේ නම, සිසුවාගේ නම, ඔහුගේ ඩෙන්ටි අංකය හා ඔහුගේ දුරකථන අංකයේ දත්ත පවත්වාගත යුතුය කියලා ඔයාලට විස්තරේ තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදියට තමයි ඕක එන්නේ. හරිද? එතකොට ඇට්‍රිබියුට්ස් ටික එන්නේ මෙන්න මේ විදිහට. ඒත් එක්කම කියනවා දැන් මෙහෙම. එතකොට ඇඩ්මිෂන් නම්බර් එක A1 කියලා එනවා, කමල් කියලා නම එනවා, ID නම්බර් එකක් එනවා, ටෙලිෆෝන් නම්බර් එකක් එනවා. ඊට පස්සේ ඔය විස්තරේදී කියලා දෙනවා එක් සිසුවෙකුට තිබිය හැක්කේ එක් ටෙලිෆෝන් අංකයක් පමණයි. එක් සිසුවෙකුගෙන් එක් ටෙලිෆෝන් අංකයක් පමණක් මෙහිදී දත්ත පවත්වා ගනී කියලා කියනවා. හරිද? එක් සිසුවෙකුගෙන් හොඳට ඒක ඒ දේ ඔළුවට දාගන්න. එක් සිසුවෙකුගෙන් එක් ටෙලිෆෝන් අංකයක දත්ත පමණක් පවත්වා ගන්න. හරිද? එක ටෙලිෆෝන් අංකයක් විතරයි. ඊට පස්සේ තවත් තැනක ඔය දත්ත සමුදායම හදනවා. හරිද? ඔය විස්තරේන තමයි. හැබැයි ඇඩ්මිෂන් නම්බර් එක තියාගන්නවා, නේම් එක තියාගන්නවා, ID එක තියාගන්නවා, ටෙලිෆෝන් එක තියාගන්නවා. හැබැයි මෙතනදි කියනවා දැන් සාමාන්‍යයෙන් ඇත්තට සාර්ථක නෑනේ. එක සිසුවෙක්ගේ එක නම්බරයක් විතරක් තියාගන්න එක සාර්ථක නෑ. වැඩ කරන නම්බර් සියල්ලම, ඒ ශිෂ්‍යයා දෙන වැඩ කරන නම්බර් සියල්ලෙහිම දත්ත පවත්වා ගත යුතුය කියලා ඔයාට වගන්තිය දීලා තියෙන්න පුළුවන්. එතකොට මේකෙදි වගන්තිය දීලා තියෙනවා එක් සිසුවෙකු සඳහා එක් දුරකථන අංකයක් පමණක් දත්ත පවත්වා ගනී කියලා. හැබැයි මේකෙදි දීලා තියෙනවා එක් සිසුවෙක් සඳහා ඔහුට පවතින සියලුම දුරකථන සඳහා අපි කියමුකෝ දුරකථන දෙකක් කියලා, ඒ නම්බර්ස් දෙකම පවත්වා ගත යුතුයි කියලා කියනවා. එතකොට ඕක ළමයි මෙන්න මෙහෙම දාන්න බෑ. කමල් ටෙලිෆෝන් නම්බර මෙන්න මේ විදියට දාන්න බෑ. එතකොට මොකද්ද කරන්න කියලා මං ඉස්සරහට කියලා දෙන්නම්. එතකොට මෙතනින් මට පැහැදිලි කරන්න ඕනේ මොකද්ද සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එකක් කියන්නේ, මල්ටි වැලියුඩ් ඇට්‍රිබියුට් එකක් කියන්නේ මොකද්ද කියලා. එතකොට මෙන්න මෙතන මේ වගේදී මෙන්න මෙතනදී දීලා තියෙන විස්තරයට අනුව මෙන්න මේක ළමයි සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එකක් වෙනවා. ඒ කියන්නේ මොකද්ද? එතනදී ඒ ඇට්‍රිබියුට් එකට ඇත්තටම මේ එක භූතාර්ථයකට අදාළව ඒ ඇට්‍රිබියුට් එකට එන්න පුළුවන්නේ එක අගයක් පමණයි. එතකොට ඒක සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එක. නේම් කියන්නේ සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එක. මොකද A1 කියන ඇඩ්මිෂන් නම්බර් එක තියෙන එක්කෙනාට නම් දෙකක් තියෙන්න බෑනේ. ඒ අමල් කමල් කියලා දෙන්නම එන්න බෑනේ. ඒ නම විතරයි තියෙන්න පුළුවන්. ඒක සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එක. ඐඩෙන්ටිටිය සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එක. මෙතනදී ටෙලිෆෝන් නම්බර් එක සිංගල් වැලියුඩ් ඇට්‍රිබියුට් එකක්. මේක දිගත්තාම ඇඩ්මිෂන් නම්බර් එක සිංගල් වැලියුඩ්, නේම් එක සිංගල් වැලියුඩ්, ඐඩෙන්ටිටි දෙක තුනක් නැහැ නේ. ඐඩෙන්ටිටි
සිංගල් වැලියු. නමුත් ටෙලිෆෝන් එකේදී නම්බර්ස් කිහිපයක් පවත්වා ගැනීමේ හැකියාව තියෙනවා. නම්බර්ස් දෙකක් හෝ පවත්වා ගත යුතුයි කියලා විස්තරේ තියෙනවා. එතකොට මේක මොකක් වෙනවද? මේක මල්ටි වැලියු වෙනවා මේ වගේ අවස්ථාවකදී. එතකොට ඔයාට තේරෙනවද ඒ දීලා තියෙන විස්තරය අනුව දීලා තියෙන වාට ඒ රචනාවක් වගේ දීලා තියෙනවනේ. අන්න ඒකට අනුව තමයි ඔයා තීරණය කරන්නේ ඇට්‍රිබියුට් එක සිංගල් වැලියුද එහෙම නැත්නම් මල්ටි වැලියුද කියලා. එතකොට අපි ඉස්සරහට එක්සැම්පල් ප්‍රශ්න කරනවා. එතකොට ඔයාට මේවා ඔක්කොම ලස්සන ඔළුවට යයි. කොහොමද ER diagram එකට සිංගල් වැලියුට් මල්ටි වැලියුට් ඇතුළත් වෙන්නේ කියලා. හරි. එතකොට දැනට මට ඕන කරන්නේ ඔයා ඇට්‍රිබියුට්ස් වර්ග ටිකක් තියෙනවා. ඇට්‍රිබියුට්ස් වර්ග පහක් හයක් තියෙනවා. අන්න ඒ ටික අඳුනගන්න එක තමයි මට ඕන කරන්නේ. එතකොට මේක තමයි සිංගල් වැලියුට් ඇට්‍රිබියුට්. මේක තමයි මල්ටි වැලියුට් ඇට්‍රිබියුට් එක. හරි. ඊට පස්සේ තවත් ඇට්‍රිබියුට් විශේෂයක් තියෙනවා. ඒ තමයි derived attribute උත්පාදක උපලක්ෂණ. derived attribute කියන්නේ මෙහෙම දෙයක්. මෙහෙම දැන් කියනවා පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි. ඔවුන් ඉංග්‍රීසි සයන්ස් මැත්ස් යන විෂයන් අදාරයි කියලා කියනවා. ඊට පස්සේ මේදී ඔවුන්ගේ සිසුන් ගත්තාම සිසුන්ගේ ඇඩ්මිෂන් නම්බර් එක නේම් එක ඒ වගේම උපන්දිනය හරි එහෙම නේද මෙහෙම ගමුකෝ. එතකොට කියනවා පන්තියක අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි. ඔවුන් ඉංග්‍රීස් සයන්ස් මැත්ස් යන විෂයන් අදාරයි. හරිද? එතකොට කියනවා ඔවුන්ට අදාළව දත්ත ඇතුළත් කොට දත්ත සමුදායක් නිර්මාණය කරගත යුතුයි කියලා කියනවා. හරිද? ඊට පස්සේ කියනවා මෙන්න මෙහෙම දෙයක්. මට ඕක ළමයි අර ඉන්ට්‍රඩක්ෂන් වීඩියෝ එකේදී කියලා දෙන්නත් බැරි වුණා. සාමාන්‍යයෙන් අපි ඩේටාබේස් එකක් හදලා තියෙද්දී හරිද මෙන්න මේ විදිහට ඩේටාබේස් හදලා තියෙද්දී ඒ ඩේටාබේස් එකේ තියෙන ඩේටා ටික අපිට අරන් එන්න පුළුවන් HTML form වලට. හරිද? HTML form වලට අරන් එන්න පුළුවන්. හරි. එතකොට හිතන්නකෝ මෙන්න මෙහෙම තමයි HTML form එකක් තියෙන්නේ. එතකොට මේ හදපු ඩේටාබේස් එකේ තියාගන්න ඩේටා ටික තමයි ළමයි ඇඩ්මිෂන් නම්බර් එකයි නේම් එකයි ඒජ් එක තියාගන්නවා වයස. හරිද? ඒජ් එක තියාගන්නවා. දැන් මෙන්න මේ HTML form එකෙන් කරන්නේ ප්‍රොෆයිල් රික්වෙස්ට් එකක්. ඒ කියන්නේ මෙහෙම දෙයක්. student admission number එක මෙන්න මෙතන type කරනවා. හරිද? මෙතන type කරලා මොකද කරන්නේ? submit කරනවා. submit කරපුවාම ඒ student ගේ name එක මෙන්න මෙතන වැටෙනවා. හරිද? ඊට පස්සේ අපි ගමුකෝ A1 අමල් ඒජ් එක යාගේ 24 කියලා ගමුකෝ. හරිද? A1 අමල් ඒජ් එක 24. එතකොට නේම් එක වැටෙනවා. ඒ වගේම ඒජ් එක වැටෙනවා. හරිද? එතකොට හිතන්න දැන් ඕ A1 කියලා ටයිප් කරලා සබ්මිට් කරා. ස්ටුඩන්ට් නේම් එකට වැටෙනවා අමල් කියලා. ඒජ් එකට වැටෙනවා 24 කියලා. ඔන්න ඔය විදිහට අපිට ඩේටාබේස් එකෙන් අපේ HTML form වලට data request කරන්න පුළුවන්. එතකොට මේ කරලා තියෙන්නේ මොකද්ද? profile request එකක් තමයි කරලා තියෙන්නේ. හරි. දැන් ඔයා හිතන්න මේ විදිහට මේ profile request එක කරේ 2024.
හරිද 2024 අවුරුද්දේදී තමා මේ විදිහට A1 කියලා ගහලා අමල්ගේ ඒ කියන්නේ A1 කියන කෙනාගේ නමයි වයසයි බලාගත්තේ. හරි. ඔන්න කාලය ගෙවිලා ගියා 2025 අවුරුද්ද උදා වුණා. හරිද? දැන් ඕන් 2025 යන්නේ. 2025 දීත් මොකද කරන්නේ? A1 කියන එක ගහලා සබ්මිට් කරනවා. එතකොට ස්ටුඩන්ට් නේම් එකට එනවා අමල් කියලා. ඒජ් එකට එනවා 24 කියලා. එතකොට මේ ප්‍රොෆයිල් රික්වෙස්ට් එක කරා සාර්ථකව database එකේ තිබ්බ data ටික HTML form එකට ආවා. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා මේක හරිද? 2025 වෙද්දි මෙයාගේ වයස 24යිද? නැහැ. එතකොට මේක 2030 දී රික්වෙස්ට් කරා. මේ ප්‍රොෆයිල් එක රික්වෙස්ට් කරා. වයස කීයද? 24ක් විදියට තමයි එන්නේ. ඒ කියන්නේ ඔයාලට තේරෙනවද මේ age කියන එක? මේ age කියන එක මේ database එකේ තියාගෙන හරියන්නේ නැහැ. හරිද? age කියන එක නෙමෙයි database එකේ තියාගන්න ඕනේ. ඔය database එකේ තියාගන්න ඕනේ මෙන්න මෙහෙම එකක්. date of birth. ඒකෙත් year එක. date of birth year එක තියාගන්නවා. හරිද? 2000 කියලා තියාගන්නවා. හරිද? ඊට පස්සේ කරන්නේ මෙන්න මෙතනදී profile request එක කරනවා. A1 ගහලා submit කරනවා. අමල් කියන එක ප්‍රශ්නයක් නැහැ. එහෙම යනවා. මෙන්න මේ age කියන එක එන්න බෑ. age කියන එක යන්නේ මෙහෙම. පොඩි process එකක් වෙනවා. 2025 දින request ගන්න. 2025න් අඩු වෙනවා 2000ක්. ඒ එන උත්තරේ 25යි. අන්න ඒ එන උත්තරේ තමයි මෙන්න මෙතෙන්ද යන්නේ. හරිද? එතකොට මෙන්න මේ විදිහේ යම්කිසි process එකක් මෙතන වුණා. හරිද? මේ process එක අපි කරන්නේ මොනාගෙන්ද? PSP වලින් ඈ. PSP ඔයාලට syllabus එක ඉගෙන ගන්න තියෙනවා. එතකොට PSP වලින් මොකද කරන්නේ? process එකක් සිද්ධ කරලා තමයි ඒක මෙතෙන්ට දාන්නේ. එතකොට ඔයාලට තේරෙනවද? database එකෙන් යම් දත්තයක් ගත්තා, ඊට පස්සේ යම්කිසි ක්‍රියාවලියකට භාජනය කරා, යම්කිසි process එකක් කරා, ඒකේ output එක තමයි මෙතෙන්ට ගත්තේ. එතකොට මෙන්න මේ 25 කියන එක. 25 කියන එක මොකක්ද උනේ? උත්පාදනය වීමක් තමයි උනේ. හරිද? 25 උත්පාදනය වීමක් තමයි උනේ. අන්න එතකොට අපි ඒකට කියනවා මොකද්ද? මෙන්න මේ age කියන්නේ උත්පාදක උපලක්ෂණයක්. එහෙම නැත්නම් derived attribute එකක් කියලා. එතකොට derived attribute එකක් ගත්තාම මොකද වෙන්නේ? එයා අනිවාර්යෙන්ම මෙන්න මේ විදිහට යම්කිසි process එකකට භාජනය වෙලා තමයි අපි form එකකට එන්නේ. එතකොට derived attribute එකක් ගත්තාම සාමාන්‍යයෙන් අපිට වගුවක තිබීමේ හැකියාවක් නැහැ. ඔයා දැක්කනේ දැන් මේ age කියන derived attribute එක වගුවේ තියාගත්තා කියලා. උන දේ දැක්කනේ අපිට සාර්ථක වැඩක් කරගන්න බෑ. එතකොට derived attribute එක මේ age වගේ දෙයක් ගත්තාම අපි මොකද කරන්න ඕන? යම් කිසි data එකක් ගන්න process කරලා ඒක derive කරලා උත්පාදනය කරලා තමයි එතෙන්ට දෙන්න ඕනේ. එතකොට ඕක මෙතනදී මේකට සම්බන්ධ වෙන්නේ කොහොමද? මෙහෙම පන්තියක අමා කමා නිමා ලෙස සිසුන් තිබෙනෙකු සිටි ඔවුන්ගේ ඉංග්‍රීසි සයන්ස් මැත්ස් යන විෂයන් අදාරයි. ඔවුන් පිළිබඳව දත්ත මෙහිදී සිසුන් හා විෂයන් පිළිබඳ දත්ත පවතින දත්ත සමුදායක් පවත්වා ගත යුතුය. මෙහිදී මෙහි පන්ති භාර ගුරුවරයාට සිසුන්ගේ ඇඩ්මිෂන් නම්බර් එක ඇතුළත් කළ පසු ඔවුන්ගේ නම හා වයස එන පරිදි ඔවුන්ගේ නම හා වයස පෙන්විය යුතුය කියලා කියනවා. හරිද? නම් සිසුන්ගේ ඇඩ්මිෂන් නම්බර් එක ඇතුළත් කළ පසු ඔවුන්ගේ නම හා වයස පෙන්විය යුතුය කියලා කියනවා. එතකොට පාඩ ප්‍රශ්නයක් වෙනවනේ දැන්. ඇඩ්මිෂන් නම්බර් එක හරි. සිසුන්ගේ නම කියන එක හරි. වයස කියන එක හරි. භූතාර්ථය තියෙනවා සිසු. එතකොට සිසුන්නේ භූතාර්ථ ප්‍රූපේ. එතකොට කමල් කියලා සිසුව ගන්න පුළුවන්. එතකොට එයාව විස්තර කරනවා. එතකොට මේ ඇඩ්මිෂන් නම්බර් එකෙන් එයාව විස්තර කරනවා. නමෙන් විස්තර කරනවා. ඒජ් එකෙමුත් විස්තර කිරීමක් තමයි කරන්නේ. එතකොට ඒජ් කියන එකත් ඇට්‍රිබියුට් එකක් වෙනවා. නමුත් ඒජ් කියන එක ඩේටාබේස් එක තියන්න බෑ.
මොකද ඒක අප්ඩේට් වෙන්නේ නැහැ. එතකොට ඒජ් කියන එක අනිවාර්යෙන් අපි උත්පාදනය කරලා ගන්න ඕන එකක්. ඒ නිසා ඒජ් එක මොකද්ද? ඩිරයිව්ඩ් ඇට්‍රිබියුට් එකක් වෙනවා. සාමාන්‍යයෙන් ඔබ ඔය නිකන් මං කිව්වේ ඔයාලට සිලබස් එකේ තියෙන ගොඩක් දුරට ඒජ් කියන එක විතරයි ඩිරයිව්ඩ් ඇට්‍රිබියුට් එකක් විදිහට. එතකොට කොහේ හරි වාට වගන්තිය දීලා තියෙද්දි ඒජ් කියලා තිබ්බොත් ඒක අනිවාර්යෙන්ම ඩිරයිව්ඩ් ඇට්‍රිබියුට් එකක් විදිහට ගන්න. හරිද? දැන් එහෙම තමයි ගොඩක් දුරට තියෙන්නේ. වෙනස් එකක් එන්නත් පුළුවන්. ඒත් ගොඩක් දුරට මෙතෙක් ඇවිල්ලා තියෙන මෙතෙක් දීලා තියෙන ඒජ් කියන එක. හරිද? හරි. ඒ කියන්නේ මොකක් හරි ප්‍රොසෙස් එකක් හරහා තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ විදිහට එන ඕන එකක් ඩිරයිව්ඩ් ඇට්‍රිබියුට් එකක් වෙන. එතකොට ඩිරයිව්ඩ් ඇට්‍රිබියුට් අපේ වගුවේ තියෙන විදිහක් නැහැ. ඊට පස්සේ තව එකක් තියෙනවා null valued attribute. තමයි ඔයාලට මම මේ කරගෙන කරගෙන යද්දි තේරෙන්නේ නැති දෙයක් තිබ්බොත් මට මැසේජ් එකක් දාන්න අනිවාර්යයෙන්. මම ඉක්මන ඉක්මන මේ ටික කරගෙන කරගෙන යනවා. මොන හරි තේරෙන්නේ නැති තැනක් තිබ්බොත් අපහැදිලි තැනක් තිබ්බොත් කියන්න, මම ආයෙත් එතන විස්තර කරන්නම්. ඊට පස්සේ null valued attribute. null valued attribute කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. හිතන්නකො පන්තික අමල් කමල් නිමල් ලෙස සිසුන් තිදෙනෙකු සිටි ඔවුන් ඉංග්‍රීසි සයන්ස් මැත්ස් යන විෂයන් අදාරයි. හරිද? එතකොට කියනවා මෙන්න මෙහෙම දෙයක්. දැන් සිසුන් ඉන්නවනේ. ස්ටුඩන්ට්ගේ ඩේටා තියාගද්දී ඇඩ්මිෂන් නම්බර් එක තියාගන්න ඕනේ. මෙයාගේ නම තියාගද්දී ෆස්ට් නේම් එක තියාගන්න ඕනේ. මිඩල් නේම් එකකුත් තියෙනවා. ලාස්ට් නේම් කියලා එකකුත් තියෙනවා. ඊට පස්සේ ජෙන්ඩර් එක තියෙනවා. ක්ලාස් එක තියෙනවා. කොහොම ඔය විදිහට ඇට්‍රිබියුට්ස් ටික හැදෙනවා කියලා හිතන්නකෝ. ඔන්නෝම ඇට්‍රිබියුට්ස් ටික හැදෙනවා. ෆස්ට් නේම්, මිඩල් නේම්, ලාස්ට් නේම් කියලා එනවා. එතකොට ඔයා හිතන්නකෝ A1 කියලා ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා. කමල්, සුරේන්ද්‍ර, කමල් සුරේන්ද්‍ර, අමරසිංහ. කොහොම විදිහට එනවා කියන්නකෝ. ජෙන්ඩර් එක මේ. ක්ලාස් එක 11B කියන්නකෝ. ඊට පස්සේ තව කෙනෙක් එනවා. එයාට එයා නිමල්. මිඩල් නේම් එකක් නැහැ. එයාට මිඩල් නේම් එකක් නැහැ. නිමල් විජේසිංහ. එයාත් මේ. එයාත් 11B එකේ තමයි ඉන්නේ. නිමල් විජේසිංහ. මෙන්න මේ විදිහට මිඩල් නේම් එන්න පුළුවන්, නැති අය ඉන්න පුළුවන් නේ. ආන් ඒ විදිහට. ඒ කියන්නේ අපේ ඇට්‍රිබියුට් එකක් ගත්තාම මෙතන එතකොට ඇට්‍රිබියුට් තුනක් තියෙනවා. එතකොට මේ ඇට්‍රිබියුට් එකක් ගත්තාම යම්කිසි උපලක්ෂණයක් ගත්තාම ඒ උපලක්ෂණයට යම්කිසි භූතාර්ථයකට අදාළව ඒ උපලක්ෂණයට එන අගය හිස්ව තියන්න පුළුවන් නම්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට මිඩල් නේම් එකක් දාන්න නැතුව මෙන්න මේ නිමල් කියන භූතාර්ථේ මිඩල් කිය මිඩල් නේම් එකක් දාන්න නැතුව අපි මොකද කරේ? හිස්ව තිබ්බා. එතකොට ආන් එහෙම හිස්ව තියන්න පුළුවන් නම් අපි ඒකට කියනවා මොකක් කියලාද? null valued attribute කියලා කියනවා. එහෙම හිස්ව තියන්න පුළුවන් එකක් නම් විතරයි ඈ. එතකොට මේ first name කියන එක null valued attribute එකක් නෙවෙයි කියලා මං කියනවා. ඒකට හේතුව තමයි අනිවාර්යයෙන්ම first name එකක් දාන්න ඕනේ. විශේෂයෙන්ම හිතන්න මෙතනදී මං කියනවා null valued attribute එකක් නෙවෙයි. මොකද අනිවාර්යයෙන්ම male ද female ද කියලා දාන්නම ඕනේ. හැබැයි මෙතනදී middle name එකක් නැත්තම් මං පොඩි release එකක් දීලා දිනවා. middle name එකක් නැත්තම් ඒක දාන්න ඕනේ නැහැ. එතන හිස්ව තියන්න කියලා. අන්න එතකොට එහෙම ඒවට තමයි null valued attribute වෙන්නේ. ඒකත් අවස්ථාව අනුව. හරිද? දැන් හිතන්න මං කියනවා අනිවාර්යයෙන්ම middle name එකක් දාන්න ඕනේ. middle name එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. එතකොට මේක null valued attribute එකක් වෙන්නේ නැහැ. මොකද middle name එකක් අනිවාර්යයෙන්ම මෙතෙන්ද දාන්න ඕනේ. මොකක් හරි දාන්න වෙනවා. හරිද? ආ මේකත් අවස්ථාව අනුව තමයි ඔය attribute වර්ග තීරණය වෙන්නේ.
ඔන්න null valued attribute එක ගැන කියලා දුන්නා. ඊට පස්සේ තියෙනවා විස්තරාත්මක උපලක්ෂණ කියලා එකක්. හරිද? descriptive attribute කියලා එකක් තියෙනවා. ඔයාට මම අර introduction video එකක් කරා. ඒ introduction video එකේදී තිබ්බා ඔය descriptive attribute එක කියන එක. හරිද? ඕක ඉන්නේ මෙන්න මෙහෙම. හිතන්නකෝ. ඔබට වෙන උදාහරණයක් ගන්න වෙයි වගේ. මේක දැන් මේක අල්ලගෙන කරන්න බෑ වැඩි. දැන් හිතන්න මම ආය විස්තරේ ලියලා ඉන්නේ යම්කිසි ආයතනයක් තියෙනවා. හරිද? මේ ආයතනයේ සේවකයෝ වැඩ කරනවා. මේ ආයතනයේ සේවකයෝ වැඩ කරනවා. එතකොට සේවකයෝ කියන්නේ මොකද්ද? භූතාර්ථ ස්වරූපය. එන්ටෝ භූතාර්ථ ස්වරූපයක් අපි මෙහෙමනේ නිරූපණය කරන්නේ. ඒකේ සේවකයෝ වැඩ කරනවාලු. හරිද? මේ සේවකයෝ දෙපාර්තමේන්තු වල වැඩ කරනවා. යම්කිසි ආයතනයක සේවකයන් වැඩ කරනවා. ඒ සේවකයන් දෙපාර්තමේන්තු වල වැඩ කරනවා. එක එක දෙපාර්තමේන්තු තියෙනවා. ඒවල වැඩ කරනවා. ඔන්න ඔය විදිහට තියෙනවා. යම් කිසි ආයතනයක අපි කියමු ABC ආයතනයේ සේවකයන් දෙපාර්තමේන්තු වල වැඩ කරයි කියලා තියෙනවා. එතකොට ඔයා දැක්කා භූතාර්ථ ප්‍රරූප දෙකක් තියෙනවා. එතකොට දැන් අපි කතා කරන්නේ මොකද්ද? භූතාර්ථ සම්බන්ධතා ආකෘතිය ගැන. ඒ කියන්නේ මේ භූතාර්ථ ගත්තාම භූතාර්ථ ප්‍රරූප දෙකක් තියෙනවානේ. මේ භූතාර්ථ ප්‍රරූප දෙක අතර සම්බන්ධකම අපි හදන්න ඕනේ. එතකොට සම්බන්ධකමක් හදන්න ඕනේ. මොකද්ද තියෙන සම්බන්ධය කියන එක අපි භූතාර්ථ සම්බන්ධතා ආකෘතියේදී නිරූපණය කරනවා. සාමාන්‍යයෙන් අපි සම්බන්ධයන් නිරූපණය කරන්නේ මෙන්න මෙහෙම. හරිද? එතකොට මොකද්ද සම්බන්ධය? සේවා නියුක්තිකයෙකුයි ඩිපාර්ට්මන්ට් එකයි අතර තියෙන සම්බන්ධය මොකද්ද? මේ සේවා නියුක්තිකයා ඩිපාර්ට්මන්ට් එකේ වැඩ කරනවා කියන එක. වර්ක්ස් කියන එක. එතකොට වැඩ කරනවා කියන එක තමා සම්බන්ධය. හරිද? එතකොට ඔහොම තමා මෙන්න මේ දෙකොල්ල සම්බන්ධ වෙන්නේ. එතකොට සම්බන්ධතාවය රිලේෂන් එකක් පෙන්වන්නේ මෙන්න මෙහෙම. හරිද? හරි. ඊට පස්සේ කියනවා විස්තරයක් තියෙනවා. සාමාන්‍යයෙන් එක එම්ප්ලෝය කෙනෙක් ඒක මම ওই කාඩිනටි රේෂියෝ එක හදාගන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න. දැනට ඒ ගැන වැඩි හිතන්න එපා. එක එම්ප්ලෝයර් කෙනෙක් වැඩ කරන්නේ එක ඩිපාර්ට්මන්ට් එකක. හැබැයි එක ඩිපාර්ට්මන්ට් එකක එම්ප්ලෝයර්ස්ලා කිහිප දෙනෙකු වැඩ කරයි කියලා කියනවා. හරිද? ඔන්න ඔහොම විස්තරයක් දීලා තියෙනවා. එතකොට ඒකත් හරි. ඊට පස්සේ මෙහෙම දෙයක් කියනවා. දැන් ඕන් ඇට්‍රිබියුට්ස් ගැන විස්තරේ දීලා දෙනවා. සේවකයන් ගත්තාම සේවකයා අනන්‍යව හඳුනා ගැනීම සඳහා ඔවුන්ට ID එකක් ලබා දී ඇති අතර සේවකයන්ගේ නම, ඔවුන්ගේ උපන්දිනය, ඒ වගේම ඔවුන් දෙපාර්තමේන්තුවේ වැඩ ආරම්භ කරපු දිනය දත්ත පවත්වා ගත යුතුයි. එමෙන්ම දෙපාර්තමේන්තුව ගත්තාම දෙපාර්තමේන්තුවේ ID එක, ඒ වගේම දෙපාර්තමේන්තුවේ නම දත්ත පවත්වා ගත යුතුයි කියලා කියනවා. එතකොට මොනවද තියාගන්න ඕන දත්ත? ඒ දත්ත කියන්නේ මොනවද? ඇට්‍රිබියුට්ස් නේ. මොනවද? එම්ප්ලොයිට ID එකක් තියෙනවා. එම්ප්ලොයිට නේම් එකක් තියෙනවා. හරිද? එම්ප්ලොයිට ID එකක් තියෙනවා, නේම් එකක් තියෙනවා, ඩේට් ඔෆ් බර්ත් එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ ඩිපාර්ට්මන්ට් එක ගත්තාම ඩිපාර්ට්මන්ට් එකකට ID එකක් තියෙනවා, ඩිපාර්ට්මන්ට් නේම් එකක් තියෙනවා. හරි. හරි. එතකොට ඔන්න ඔය මං කිව්ව විස්තරයට අදාළව
මොකක්ද මං කිව්ව විස්තරයට අදාළව පොඩි ER එකක් තමයි මම ඔය ඇන්දේ. එතකොට ඕකේ මං කිව්ව මොකක්ද තව දෙයක්, මෙන්න මේ employer මෙන්න මේ department එකේ වැඩ පටන් ගත්ත දිනය ආයෙ දත්ත පවත්වා ගන්න ඕනේ කියලා. හරිද? හරි. එතකොට එම්ප්ලොයර් ඩිපාර්ට්මන්ට් එකේ වැඩ පටන් ගත්ත දිනේ දත්ත පවත්වා ගන්න ඕනි කියලා කිව්වා. දැන් මට මෙතනදී ඕනේ පොඩ්ඩක් අර ඉන්ට්‍රඩක්ෂන් වීඩියෝ එකේදී මං කියලා දුන්න දැනුම. එතකොට ඔයාලට මං කිව්වා නේද මේ විදිහට තියෙද්දි මේ වලින් වගු නිර්මාණය වෙනවා. හරිද? ඕන් එම්ප්ලොයර් කියලා තියෙනවා. ඒකට අදාළව වගුව නිර්මාණය වෙනවනේ. එම්ප්ලොයර්ට ID එක තියෙනවා. නේම් එක තියෙනවා, date of birth එක තියෙනවා, department එකට අදාළවත් වගුවක් නිර්මාණය වෙනවා. department ID එක තියෙනවා, ඊට පස්සේ department ID එක තියෙනවා, ඊට පස්සේ ඩිපාර්ට්මන්ට් නේම් එක තියෙනවා. ඇටිටියුඩ්ස් නේ. ඔන් ඔය විදිහට තියෙනවනේ. එතකොට ප්‍රශ්නේ තමා අර ඩේට් කියන එක ජොයින් වුණ දිනේ. ඒක අපි ඩේට් කියලා කියමුකෝ. මෙන්න මේ ඩේට් කියන එක දාගන්නේ කොතෙන්ද කියලා. ඒක මේ වගුවටද දාගන්නේ, මේ වගුවටද දාගන්නේ කියලා ප්‍රශ්නයක් තියෙනවා. හිතන්නකෝ මෙන්න මේ එම්ප්ලොයර් E1 කියලා ඉන්නවා. එයාගේ නම කමල්. එයා ඉපදලා තියෙන්නේ 2002. හරිද? එතකොට ඩිපාර්ට්මන්ට් 1 එක IT ඩිපාර්ට්මන්ට් එකයි ඉංජිනියරින් ඩිපාර්ට්මන්ට් එකයි කියමුකෝ. ඕම ඔය විදිහට තියෙනවා. ඊට පස්සේ E2 කියලා කියනවා. එයා නිමල්. එයා 2000 තමයි ඉපදලා තියෙන්නේ. එතකොට මෙන්න මේ IT ඩිපාර්ට්මන්ට් එකේ මේ දෙන්නම වැඩ කරනවා කියලා හිතන්නකො. එතකොට මෙන්න මේ දෙන්නම වැඩ පටන් ගන්නවා. එතකොට කමල් වැඩ ආරම්භ කරපු දිනයත් මෙතන දාගන්න ඕනේ. හිතන්න ඩේට් එක මෙතෙන්ද දානවා නම් ඈ. කමල් දින වැඩ ආරම්භ කරපු දිනේ මෙතෙන්ද දාගන්න ඕනේ. නිමල් දා වැඩ ආරම්භ කරපු දිනේ දාගන්න ඕනේ. ඕම ඔය වගේ කිහිපයක්ම දාගන්න වෙනවා. ඒ කියන්නේ මෙතන සාමාන්‍යයෙන් දාගන්න බෑ. හරිද? වැඩ ආරම්භ කරපු දිනය අපිට දාගන්න බෑ. ඒ වගේම මෙන්න මෙතන දැන් ඩිපාර්ට්මන්ට් එක මොකක්ද කියලා DID එකක් දාගන්න එපා. DID එකෙන් අපි ඩිපාර්ට්මන්ට් එක දාගමු. මෙයන් D1 ඩිපාර්ට්මන්ට් එකේ, මෙයන් D1 ඩිපාර්ට්මන්ට් එකේ වැඩ ආරම්භ කරපු දිනය දාගන්න වෙනවා. එතකොට date කියලා මෙතන වැඩ ආරම්භ කරපු දිනේ මෙහෙම දාන්න පුළුවන්. හරිද? දාන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ මේ පාඩමේ අපි අන්තිම හරියදී ඉගෙන ගන්නවා ප්‍රමතකරණය කියලා දෙයක්. හරිද? ඔන්න ඔය ප්‍රමතකරණය ඉගෙන ගද්දි ඔන්න ප්‍රමතකරණයේදී ඇත්තටම ඔයාට තියෙන ලෙවල්ස් වලදී මේක අහුවෙන්නේ නැහැ. ටිකක් දුර ගිහාම මෙන්න මේ විදිහට දාගන්න එක ඇත්තටම සංකීර්ණයි. data retrieve කරගද්දි ඒක ප්‍රශ්නයක් කියලා තේරෙනවා. හරිද? ඒ නිසා මේක සාමාන්‍යයෙන් ඒ විදිහට තියන්නේ නැහැ. එතකොට කරන වැඩේ තමා ඔතන ඔය ඇට්‍රිබියුට් එක ER ඩයග්‍රෑම් එකේ අපි දාන්නේ මෙන්න මෙතෙන්ද. ඒකයි කියන්නේ අපි විස්තරාත්මක උපලක්ෂණයක් කියලා. ඩිස්ක්‍රිප්ටිව් ඇට්‍රිබියුට් එකක් කියලා. හරිද? එතකොට ඒකට ඩිස්ක්‍රිප්ටිව් ඇට්‍රිබියුට් එකක් කියන්නේ හේතුවක් ඇතුව. ඒ තමා එම්ප්ලොයර් කෙනෙක් ඉන්නවා. එම්ප්ලොයර් කෙනෙක් ඩිපාර්ට්මන්ට් එකක වැඩ කරන්න පටන් ගත්ත නිසා තමා එයා ඩිපාර්ට්මන්ට් එකේ වැඩ ආරම්භ කරපු දිනය කියන උපලක්ෂණය නිර්මාණය වෙලා තියෙන්නේ. හරිද? ඒ උපලක්ෂණයට අපිට දත්තයක් දාන්න පුළුවන්. ඒ උපලක්ෂණයට අපිට දිනයක් කියන්න පුළුවන්. මෙන්න මෙයා මේකේ වැඩ කරන්න පටන් ගත්ත නිසා. හිතන්නකෝ මේ එම්ප්ලොයර් කෙනෙක් මෙන්න මේ ඩිපාර්ට්මන්ට් එක වැඩ ආරම්භ කරේ නැහැ කියලා. එයා ආයතනයේ රෙජිස්ටර් වෙලා ඉන්නවා. හැබැයි කිසිම දෙපාර්තමේන්තුවක එයා වැඩ කරන්නේ නැහැ. ආන් ඒ වෙලාවට මෙන්න මෙහෙම ඩේට් කියලා එක අපිට දාගන්න විදිහක් නැහැ. එතකොට මෙයා එම්ප්ලොයර්
ඩිපාර්ට්මන්ට් එකේ වර්ක් කරපු නිසා තමයි මේ ඩේට් කියන උපලක්ෂණය හැදුනේ. හරිද? එතකොට ඒකයි ඒකට කියන්නේ විස්තරාත්මක උපලක්ෂණයක් කියලා. එතකොට විස්තරාත්මක උපලක්ෂණයකදී වගු හැදෙන එක ගත්තාම ඕකට වෙනම වගුවක් හැදෙනවා. හරිද? වෙනම වගුවක් හැදෙනවා. ඒ කියන්නේ EID එක එනවා මෙහෙන්. ඊට පස්සේ DID එක එනවා මෙහෙන්. ඊට පස්සේ ඩේට් එක මෙහෙන් හැදෙනවා. එතකොට E1 කියන කෙනා D1 ඩිපාර්ට්මන්ට් එකේ වැඩ පටන් ගත්තා ඩේට් එක ඕම් ඔය දිනේ. ඊට පස්සේ E2 කියන කෙනා D1 ඩිපාර්ට්මන්ට් එකේ වැඩ කරා ඔන්න ඔය දිනේ. ඕම් ඔය විදිහට ෆෝක හැදෙනවා. ඕවා ගැන හරියටම කියලා දෙන්නම් ER diagrams අඳින පාට් එකට ආවහම. හරි. දැනට මට ඕනේ මොනවාද මේ ඇට්‍රිබියුට්ස් ටික අඳුර ගන්න තිබ්බ බලන්න. ඔයාලට පුළුවන් වුණා නම් ඇති. හරි. එතකොට ඔන්න ඇට්‍රිබියුට්ස් ගැන කතා කරලා ඉවරයි. හරිද? ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා වැදගත් දෙයක්. ඒ තමයි keys කියලා ජාතියක් ගැන. keys කියලා ජාතියක් ගැන කතා කරන්න තියෙනවා. ඊට කලිමුත් තව පොඩි දෙයක් ගැන කතා කරන්න තියෙනවා. ඒ තමයි ගණනීයතාවය කියලා දෙයක් තියෙනවා. දැන් මේ මෙහෙමයි ඈ. දැන් අපි ER diagram අඳින පාට් එකට තමයි එන්නේ. හරිද? එතකොට ER diagram අඳින පාට් එකට එනකොට මම ඔයාලට ඉස්සරවම කියලා දුන්නා භූතාර්ථ ගැන. භූතාර්ථ ස්වරූප ගැන කියලා දුන්නා. හරිනේ. එතකොට භූතාර්ථ ස්වරූප තමයි මේ කොටුව ඇතුලේ දාන්නේ. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්න පටන් ගත්තා මොනවාද? attributes ගැන කියලා දෙන්න පටන් ගත්තා. මේ ER diagram එකට එන attributes ගැන කියලා දෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මම ඔයාලට කියලා දුන්නා මොකද්ද? මෙන්න මේ භූතාර්ථ ස්වරූප අතර සම්බන්ධය හැදෙන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දුන්නා. හරි. ඒකත් හරි. එතකොට සම්බන්ධය හැදෙන්නේ කොහොමද? ඊට පස්සේ මේ සම්බන්ධයට අදාළ උපලක්ෂණයක් ආව ඒක එන්නේ කොහොමද කියලා කියලා දුන්නා. ඊට පස්සේ ඔයාලට මතකද මම පොඩි වැඩක් කරා. මෙන්න මෙතන පොඩි මේ අංක වගේ අර දැම්මා. ඔන්න ඕක ගැන තමයි දැන් කියලා දෙන්නේ. හරිද? ඒක අපි ඉගෙන ගන්නේ ගණනීයතාවය කියලා. හරිද? ගණනීයතාවය. එතකොට මොකද්ද මේ ගණනීයතාවය කියන්නේ? ඕක ඉතාමත් සරල දෙයක්. ගණනීයතාවය කියලා කියන්නේ දැන් මේ භූතාර්ථ ස්වරූප තියෙනවානේ. හිතන්නකො භූතාර්ථ ස්වරූප දෙකක්. දැන් මේක සිසුවා. මේක විෂය. එතකොට හදාරයි කියන සම්බන්ධයෙන් හැදිලා තියෙන්නේ. හරිද? සිසුවා විෂය හදාර. හරිද? එතකොට ගණනීයතාවය කියලා කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ගණනීයතා ආකාර තුනයි තියෙන්නේ. එක සිසුවෙක්. හරිද? මේක අහගන්න. එක ශිෂ්‍යයෙක් එක විෂයක් හදාරනවා. හරිද? එක ශිෂ්‍යයෙක් එක විෂයක් හදාරනවා. ඒ වගේම හිතන්නකෝ එහෙම වෙන්නේ නැහැ. ප්‍රායෝගිකව මේ දේ වෙන්නේ නැහැ. එක විෂයක් හදාරන්න පුළුවන්නේ එක ශිෂ්‍යයෙක්ට විතරයි. එක සිසුවෙක් එක විෂයක් හදාරනවා. එක විෂයක් හදාරන්න පුළුවන්නේ එක ශිෂ්‍යයෙක්ට විතරයි. අන්න එහෙම වෙන අවස්ථා ඔහොම එකක් එනවා සාමාන්‍ය. මෙතන හිතන්නකො විෂය නැතුව මම ඕක ප්‍රායෝගික ගම්ම ගන්නම්කො. පාස්පෝර්ට්. හරිද? පැස්. එක ශිෂ්‍යයෙක් ගත්තාම එක ශිෂ්‍යයෙක්ට තියෙන්නේ එක පාස්පෝර්ට් එකක්. එතකොට ඒ වගේම එක පාස්පෝර්ට් එකකට ඕන කවුද එක පාස්පෝර්ට් එකක් වෙනුවෙන් ඉන්නේ එක ශිෂ්‍යයෙක් විතරයි. හරිද? එතකොට ඕක අපි ඔන්න ඔය වගේ වෙලාවට කියනවා ඒක ඒක සම්බන්ධයක් කියලා. හරිද? ගණනීයතාවය තමයි. එතකොට මේකේ ගණනීයතාවය තමයි ඒක ඒක. එතකොට ওই ගණනීයතාවය අතර අනුපාතය කියලා එකක් තියෙනවා. ඒක ලියාගන්න ඕනේ. ඒක හරියටම ලියාගන්න ඕනේ. මේක ඉස්සරහට වැදගත් වෙනවා keys ගැන කතා කරද්දී. මම මේ කියලා දෙන method එකම පාවිච්චි කරන්න.
ගණනීයතාවය අතර අනුපාතය ලියන ඔන්න සිසුවා ඉන්නවා. ඊට පස්සේ පාස්පෝර්ට් එක තියෙනවා. හරිද? එක ශිෂ්‍යෙක්ට තියෙන්න පුළුවන් එක පාස්පෝර්ට් එකක්. ඒ වගේම එක පාස්පෝර්ට් එකක් එක ශිෂ්‍යෙක් වෙනුවෙන් තමයි තියෙන්නේ. එතකොට ඕක මෙන්න මේ අතට ක්‍රොස් එකක් දාගන්න. එතකොට සිසුවා පැත්තට එක දාගන්න, පාස්පෝර්ට් එක පැත්තට එක දාගන්න. ඔන්න ඔය විදිහට තමයි ගණනීයතාවේ අනුපාතය ලියන්නේ. එහෙම නැත්නම් කාඩිනලිටි රේෂියෝ එක ලියන්නේ මෙන්න මේ විදිහට. ඒක ඒක සම්බන්ධයකදී. ඊට පස්සේ අනිත් ගණනීයතාවය තමයි ඒක බහු සම්බන්ධය. ඒක බහු සම්බන්ධය. විෂයන් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් එක ශිෂ්‍යයෙක්, හරිද? එක ශිෂ්‍යයෙක් හදාරන්නේ එක විෂයක් විතරයි. කෝස් එකක් කියන්නේ. එක ශිෂ්‍යයෙක් හදාරන්න පුළුවන්, එක ශිෂ්‍යයෙක්ට හදාරන්න පුළුවන් එක කෝස් එකක් විතරයි. එතකොට ඕවා ඔය ඔයාලගේ අර මේ ER diagram සඳිනකොට එතනේ විස්තරය දෙනවනේ. ඒකෙදි කියලා තියෙනවා cardinality ratio එක කොහොමද හැදෙන්න ඕනේ කියලා. එතකොට අන්න ඒ විස්තරය තමයි මම මේ කටින් කියන්නේ. හරිද? එතකොට එක ශිෂ්‍යයෙක්ට හදාරන්න පුළුවන් එක කෝස් එකක් විතරයි. එතකොට එක කෝස් එකකට නමුත් සිසුන් කිහිපයක් ඉන්න පුළුවන්. හරිද? අන්න එතකොට ඒක ගත්තම ඒක බහු කියලා ගණනීයතාවය ගන්න පුළුවන්. එතකොට ඕකේ අනුපාතය ලියද්දි මෙන්න මෙහෙම සිසුවා ඉන්නවා. කෝස් තියෙනවා. එක ශිෂ්‍යෙක්ට එක කෝස් එකයි කරන්න පුළුවන්නේ කන්ඩිෂන් එක. හරිද? ඊට පස්සේ එක කෝස් එකක් ශිෂ්‍යයන් කිහිප දෙනෙක්ට කරන්න පුළුවන්. මෙන්න මේ අතට ක්‍රොස් එකක් දාගන්න, සිසුවාගේ පැත්තට එන් දාගන්න, කෝස් එක පැත්තට එක දාගන්න. ඔන්න ඔය විදිහට තමයි ඒක බහු අවස්ථාවකදී කාඩිනිටි රේෂියෝ එක ලියන්නේ. මෙන්න මේක මේ විදිහටම පුරුදු වෙන්න. මොකද ඉස්සරහට ෆොරින් කී එක ගැන එහෙම විස්තර කරද්දී ඒක හරියටම ඕනේ. හරිද? හරියට දැන් හිතන්න ඔයා n කියන එක මේ පැත්තට දාලා එක මේ පැත්තට දාගත්ත කියලා. ආන් එතකොට එතනින් එහාට ඔක්කොම වැඩ අවුල් වෙනවා. ගොඩක් දේවල් වැරදෙනවා. ඒ නිසා හරියටම මේ මේ විදිහට මේවා කරලා මේ පැත්තට cross එක දාලා සිසුවා කියන පැත්තට n දාගෙන cos කියන පැත්තට එක දාගන්න. ඊට පස්සේ බහු බහු සම්බන්ධතාවය, බහු බහු ගණනීයතාවය කියලා කියන්නත් පුළුවන්. ඕක මේකෙම පැහැදිලි කරන්න. හිතන්න ඔයාලට කන්ඩිෂන් එක දීලා තියෙනවා එක සිසුවෙක්ට කෝස් කිහිපයක් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම එක කෝස් එකක් ශිෂ්‍යයන් කිහිප දෙනෙක් කරනවා. එතකොට ඕක ගත්තාම සිසුවා කෝස්. හරිද? එක ශිෂ්‍යයෙක්ට කෝස් කිහිපයක් කරන්න පුළුවන්. එක කෝස් එකක් කරන්නේ එක ශිෂ්‍යයෙක් විතරයි. සොරි, එක කෝස් එකක් කරන්නේ ශිෂ්‍යයන් කිහිප දෙනෙක්ට කරන්න පුළුවන්. මේ අතට ක්‍රොස් එක දාගත්තා. එම් මේ පැත්තට දාගත්තා. එන් කෝස් එක පැත්තට දාගත්තා. ඔන්න ඔය විදිහට තමයි අපි කාඩිනිටි රේසිය එක ලියාගන්නේ. හරි. එතකොට ඒ වැඩෙත් ඉවරයි. එතකොට මම පාරටම ඇට්‍රිබියුට්ස් ගැන කියලා දීලා තියෙනවා, භූතාර්ථ රූප ගැන කියලා දුන්නා, සම්බන්ධතාවය ගැන අයිඩියා එකක් දීලා තියෙනවා. එතකොට මෙතෙන් දෙන ඇට්‍රිබියුට් එක ගැන අයිඩියා එකක් තියෙනවා. ඊට පස්සේ මේ රිලේෂන් එකේ කාඩිනිටි රේෂියෝ එක හදාගන්නේ කොහොමද කියලා අයිඩියා එකක් තියෙනවා. හරිද? එතකොට ඔන්න ER diagram එකේ ගත්තාම ER diagram එකට අදාළව බේසික් සෑහෙන විස්තර කරලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ආය වැදගත් දෙයක් තමයි මෙන්න මෙහෙම එකක් එහෙම අපි අඳිනවා. ඒක අඳින්නේ අපි keys වලදී. primary keys, foreign keys, ඔන්න ඔය විදිහට keys set එකක් තියෙනවා.
වන් ටු මෙනි එක ආයෙත් කියන්නකෝ. හරි. අපි දැන් ඊට පස්සේ කීස් ගැන කතා කරන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න වන් ටු මෙනි එක ගැන ආයෙත් කියන්න. දැන් මෙහෙම. කියනවා ඔයාට විස්තරය දීලා තියෙන්නේ මෙහෙම. එක් ශිෂ්‍යයෙක් එතකොට හිතන්න දැන් පාසලක් තියෙනවා මේ පාසල ගත්තාම පාසලක සිසුන් ඉන්නවා කෝස් තියෙනවා හරිද එතකොට එක ශිෂ්‍යයෙක් ගත්තාම එක ශිෂ්‍යයෙක්ට හදාරන්න පුළුවන්නේ එක කෝස් එකක් පමණයි හරිද එක කෝස් එකක් පමණයි එක ශිෂ්‍යයෙක්ට හදාරන්න පුළුවන් ඒ වගේම කෝස් එකක් ගත්තාම සිසුන් කිහිප දෙනෙක්ට හදාරන්න පුළුවන් නේද එක ශිෂ්‍යයෙක් විතරද ඒ කෝස් එකේ ඉන්නේ දැන් හිතන්නකෝ IT කියලා කෝස් එකක් තියෙනවා අතනින් එක ශිෂ්‍යෙක්ට සිසුන්ගේ පැත්තෙන් ගත්තොත් එක ශිෂ්‍යෙක්ට එක කෝස් එකක් විතරයි කරන්න පුළුවන් IT engineering ඔහොම කෝසස් දෙකක් තියෙනවා කියන්නේ එක ශිෂ්‍යෙක් ගත්තොත් කමල් කියන කෙනාට IT engineering දෙකම කරන්න බෑ IT විතරයි කරන්න පුළුවන් හැබැයි IT ඩිග්‍රිය sorry IT කෝස් එක ගත්තාම ඒක ඇතුලේ සිසුන් කිහිප දෙනෙක් ඉන්න පුළුවන්නේ. එතකොට ආන් ඒක තමයි ඒක බහුසම්බන්ධතාවයේදී කියන්නේ. එතකොට එක ශිෂ්‍යෙක් කෝසස් එකයි කරන්න පුළුවන්. හැබැයි එක කෝස් එකක සිසුන් කිහිප දෙනෙක් ඉන්න පුළුවන්. එතකොට ඕකේ කාඩිනල් රේෂියෝ එක කියන්නේ සිසුවා කෝස්. හරිද? එතකොට එක ශිෂ්‍යෙක් හරිද? එක ශිෂ්‍යයෙක් කරන්නේ මොකද්ද? එක කෝස් එකක් තමයි කරන්නේ. හැබැයි එක කෝස් එකක් මේ පැත්තෙන් දාගන්නේ මේ පැත්තෙන් බලනවා එක කෝස් එකක් සිසුන් කිහිප දෙනෙකු කරනවා. ක්‍රොස් එක දාගන්න ඕනේ මෙන්න මෙහෙම. හරිද? එතකොට සිසුවාගේ පැත්තට තමා එන්න යන්නේ. කෝස් එක පැත්තට තමා එක යන්නේ. මේ දෙක පටවලා දැම්මොත් එතනින් එහාට ඔයා ලියන ඔක්කොම වැරදි රිලේෂනල් ස්කීමා ලියන්න වෙනවා. එතකොට ඒවා වැරදිනවා, වගු හදන එක වැරදිනවා, SQL ලියලා data request කරන ඔක්කොම වැරදිනවා. මේ දෙන්නා පටල ගත්තොත්. ඒකයි මං කිය හරියටම මේ ක්‍රමයෙන් පාවිච්චි කරලා මේකේ n එකයි 1යි හරි පැත්තට දාගන්න කියලා. හරි නේද? one to many එක පැහැදිලි නේද? හරි. එතකොට ඔහු ওই සෙට් එක කියලා දුන්නා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ කීස් ගැන. වෙලාව ඇවිල්ලා 10යි. කීස් ටික ඉවර කරන්නත් පුළුවන්. මොකද කියන්නේ ළමයි කීස් ටිකත් කරලම ක්ලාස් එක ඉවර කරමුද? පොඩ්ඩ සටගාලා කමෙන්ට් එකක් දාන්න. නැත්තම් ක්ලාස් එක නවත්තමුද? නැත්තම් කීස් ටිකත් ඉවර කරලම නවත්තමුද? කීස් ටික හෙට කරනවද? ඔයාලා තමයි කියන්න ඕනේ. ඊස් ටිකට චුට්ටක් වෙලා යයි. පැය භාගයක් වගේ යයි. ඊ ටික කරන්නේ. හරි ඈ. එක්කෙනෙක් හරි කිව්වොත් මට ඇති මං කරනවා. අනිත් අය ඉන්න කම්මැලි වගේ නම් මේ රෙකෝඩින් එක බලන්න. මොකද මාත් ඔය වයස් වෙන්නේ බා. මාත් කම්මැලි. එතකොට ඒකයි මං ඇහැවේ. කරමුද නවත්තමුද කියලා. කරුනේ හරි හරි ඔක්කොම කැමති වගේ ඉනන් කරමු කවුරු හරි නිදා ගන්න ඕන කෙනෙක් ඉන්නා නම් නිදා ගන්න එයාට රෙකෝඩින් එක දෙනවා හරි එතකොට අපි කීස් ගැන කතා කරන්න ඕනේ කීස් ගැන හිමීට ඉගෙන ගන්න මේ කී එකක් කියන්නේ මොකද්ද? ඔක්කොටම කලින් ඒක කියන්නකෝ. යතුරක්. කී එකක්. යතුරකින් කරන්නේ. එහෙම නැත්නම් කී එකකින් කරන්නේ අපේ භූතාර්ථ තියෙනවානේ. භූතාර්ථ අනන්‍යව හඳුනා ගැනීමක් තමයි කරන්නේ. භූතාර්ථ අනන්‍යව හඳුනා ගන්නවා. අනන්‍යව හඳුනා ගන්නවා කියන්නේ වෙන් කරලා හඳුනා ගන්න.
එතකොට අපිට ඕක කියන්න පුළුවන් භූතාර්ථ අනන්‍යව හඳුනා ගන්නවා කියන්නත් පුළුවන්. දැන් වගුව ගත්තාම මේ වගුවේ මෙහෙම මෙහෙම එනවනේ. එතකොට මේවට මේවා රෙකෝඩනේ. රෙකෝඩ අනන්‍යව හඳුනා ගන්නවා කියන්නත් පුළුවන්. භූතාර්ථ අනන්‍යව හඳුනා ගන්නවා කියලා කියන්න පුළුවන්. එතකොට අනන්‍යව හඳුනා ගන්නවා කියන්නේ මොකද්ද? අනිත් කෙනාගෙන් වෙන් කරලා හඳුනා ගන්නවා. හරිද? අනිත් කෙනාගේ වෙන් කරලා එයාව යුනික් විදිහට හඳුර ගන්නවා. හරි. ඕකම මෙහෙම පැහැදිලි කරන්න. හිතන්න ළමයි එන්න මෙහෙම. දැන් ඔන්න මගේ ක්ලාස් එක. හරිද? මගේ ක්ලාස් එකට අදාළව මම ඩේටාබේස් එකක් හදලා තියෙනවා. හරිද? හැබැයි මේක හදලා තියෙන්නේ girls ලාගේ details වෙනම දාලා database එක හදලා තියෙනවා, boys ලාගේ details වෙනම දාලා database එක හදලා තියෙනවා. ඒ කියන්නේ girls ලා වෙනම table එකක ඉන්නවා, ඊට පස්සේ boys ලා වෙනම table එකක තියෙනවා. හරිද? එතකොට ඔන්න මම මගේ class එකේ ඉන්න girls ලා set එක දාලා girls හතර දෙනා ඉන්නේ. ඒ හතර දෙනා දාලා data table එකක් හදනවා. ඔන්න මම ඔබේ ලස්සන වැඩේ පැහැදිලි කරලා දෙන්න. ගර්ල්ස් කියලා වගුව හැදුවා. ඊට පස්සේ මේ ගර්ල්ස් අර මම ඇඩ්මිෂන් නම්බර් එකක් දීලා තියෙනවා ක්ලාස් එකේ. ඊට පස්සේ එයාලට මම නමක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙයාලාගේ මම ස්කින් කලර් එකක් දාගෙන දෙනවා. හරිද? එයාලා කළුයිද සුදුයිද කියලා මන් දාගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ ඩේටාබේස් එකේ එයාලගේ උපන්දිනය දාලා තියෙනවා. ඩේට් ඔෆ් බර්ත් එක. ඒකෙත් මන් ඊයර් එක තමයි දාගෙන තියෙන්නේ. ඔන්න ඔය විදිහට ඇට්‍රිබියුට්ස් ටික එනවා. හරිද? හරි. ඊට පස්සේ දැන් මම ඇඩ්මිෂන් නම්බර් එක A1. A1 ගේ නම තමයි අක්ෂරා. ඊට පස්සේ මේ අක්ෂරා සුදු. එයා ඉපදිලා තියෙන්නේ 2000. ඩිවිෂන් එකට එනවා කියමුකෝ. එයා ඉපදිලා තියෙන්නේ 2000. හරිද? ඊට පස්සේ A2. A2 තමයි නතාෂා. එයා හැබැයි එයාගේ ස්කින් කලර් එක බ්ලැක්. එයා ඉපදිලා තියෙන්නේ 2000. හරිද? ඊට පස්සේ ඔන්න A3 තියෙනවා. එයාගේ නම රශ්මි. හරිද? ඊට පස්සේ වයිට්. එයාගේ ස්කින් කලර් එක වයිට්. එයා 2005. ඊට පස්සේ ඔන්න A4 ඇඩ්මිෂන් නම්බර් එක තියෙන කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ එයාගේ නමත් අක්ෂරා. එයාගේ ස්කින් කලර් එක වයිට්. එයා 2005. හරි. එතකොට ඔන්න මගේ ක්ලාස් එකේ ඉන්න කෙල්ලෝ හතර දෙනා. හරිද? එතකොට කෙල්ලෝ හතර දෙනා. එතකොට මේව මොනවාද? මේවා අපිට භූතාර්ථ කියලා කියන්න පුළුවන්. එතකොට මෙන්න මේ භූතාර්ථ මොකක් වෙන්න ඕනේද? අපිට කී එකකින් අනන්‍යව හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ අනන්‍යව හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ වෙන කෙනෙක් එක්ක ආයේ පැටලෙන්න බෑ. හරිද? එතකොට මේ මොකක් හරි කිව්වම දැන් හිතන්නකො A1 ඇඩ්මිෂන් තියෙන A1 කියන ඇඩ්මිෂන් එක තියෙන ගර්ල් කියලා කියනවා කවුරු හරි මට. හරිද? එතකොට මට මේ කියන්නේ අප්සරා ගැන. එයා ඔව් මේ කියන්නේ අර සුදු අප්සරා ගැන, 2000 ඉපදිච්ච සුදු අප්සරා ගැන තමයි කියන්නේ කියලා මට ක්ලික් වෙනවා. ඒ කියන්නේ වෙන කට්ටියත් එක්ක පැටලෙන්නේ නැහැ. එතකොට මේ 2005 ඉපදුන අප්සරා ගැනද කියන්නේ අන් ඒවා මට පැටලෙන්නේ නැහැ. A1 කියලා කිව්ව ගමන්ම මට ඔළුවට ක්ලික් වෙනවා මේ කියන්නේ මෙයා ගැන කියලා. හරිද? හරි. එතකොට රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනා ගන්නවා.
එහෙම නැත්නම් භූතාර්ථයක් අනන්‍යව හඳුනා ගන්නවා කියන්නේ ඔන්න ඕක. ඒ කියන්නේ මම ක්ලික් කරගන්නා මෙන්න මෙයා තමයි person කියලා. හරිද? හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා keys කිහිපයක්ම ඉගෙන ගන්න. ඒ keys වලින් මුලින්ම ඉගෙන ගන්න තියෙන එක තමයි super key කියලා ජාතියක්. මොකද්ද? සුපර් කී කියලා තියෙනවා. සුපර් කී කියලා කියන්නේ මෙන්න මෙහෙම දෙයකට. සුපර් කී එකක් කියන්නේ රෙකෝඩයක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා. මේ රෙකෝඩේ කියලා කියන්නේ භූතාර්ථෙම තමයි. එහෙම නැත්නම් මේ කෙනෙක්. හරිද? භූතාර්ථයක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා භාවිත කළ හැකි උපලක්ෂණ එකක් හෝ කිහිපය. හරිද? භූතාර්ථයක් හඳුනා ගැනීම සඳහා භාවිත කළ හැකි උපලක්ෂණ එකක් හෝ කිහිපය අපි කියනවනේ කී එකක් කියලා. අන්න ඒ විදිහට හදන්න පුළුවන් සියලුම කීස් ටික තමයි මෙන්න මේ සුපර් කීස් කියලා අපි අඳුරගන්නේ. ඕක මම පැහැදිලි කරන්න. දැන් ඕ මෙහෙමයි. දැන් මම ක්ලාස් එක කරනවා. හරිද? ක්ලාස් එක කර කර ඉද්දී මගේ යාළුවෙක් එනවා. යාළුවෙක්. එතකොට මේ යාළුවා ඇවිල්ලා දැන් ඔහු මාත් එක්ක ඉන්නවා. මගේ ක්ලාස් එක පටන් ගන්න කලින් ඒ ක්ලාස් එකේ ගෙන්න ටික ක්ලාස් එක ඇතුළට යනවා. ඊට පස්සේ මේ යාළුවා ඇවිල්ලා මට කියනවා, අඩි උඹේ ආයි වෙන දවසක ඇවිල්ලා මට කියනවා, අඩි උඹේ ක්ලාස් එකේ පට්ට කෙල්ලෙක් ඉන්නවනේ බං කියලා. මං අහනවා කවුද කියලා. මෙයා කියනවා ඒකි බං සුදුයි කියලා. සුදුයි කියලා කියනවා. ඒ කියන්නේ මොන ඇට්‍රිබියුට් එකද එයාගේ? ස්කින් කලර් එක. ස්කින් කලර් එක කියලා. දැන් මෝ මට සුදුයි මේ සුදු කෙල්ලෙක් කියලා කියනවා. ඉතින් මට ක්ලික් කරගන්න පුළුවන්ද කවරු ගැනද කියන්නේ කියලා. එයා කියනවා වෙන්න පුළුවන් අප්සරා ගැන කියනවා වෙන්නත් පුළුවන්, රශ්මි ගැන කියනවා වෙන්නත් පුළුවන්, 2005 අප්සරා ගැන කියනවා වෙන්නත් පුළුවන්. එතකොට මං කියනවා මචං සුදු කෙල්ලෝ නම් 3 දෙනෙක් විතර ඉන්නවා. වා ඕන්න තව ඩීටේල් එකක් හොයාගෙන ඉන්න කියලා කියනවා. මුන් දඟලලා දඟලලා ඊළඟ සතියෙත් එනවා. ඊළඟ සතියේ ඇවිල්ලා මට කියනවා එයාගේ උපන්දිනේ. හරිද? එයාගේ උපන්දිනේ හොයාගෙන තියෙනවා. හරිද? උපන්දිනේ හොයාගෙන තියෙනවා. ස්කින් කලර් එකට අමතරව date of birth එක හොයාගෙන තියෙනවා. ඊට පස්සේ මෙයා මට කියනවා එයා 2005 කියලා. හරිද? මචං 2005 සුදු කෙල්ලෙක් බං ඒකි කියලා කියනවා. එතකොට දැන් මට ආයෙත් ප්‍රශ්නයක් එනවා. 2005 සුදු කෙල්ල දෙන්නෙක් ඉන්නවා මංගල. රශ්මි ඉන්නවා, අප්සරා ඉන්නවා. එතකොට මං කිව්වා අඩේ ඒත් කෙල්ල දෙන්නෙක් ඉන්නවා මං 2005 හැබැයි සුදු කෙල්ල දෙන්නෙක් ඉන්නවා බං දෙන්නම 2005 මේ උඹ තව ඩීටේල් එකක් හොයන් අරින් කියලා කියනවා. මෝ ඊළඟ සතියේ නමත් හොයන් එනවා. ඊළඟ සතියේ නම හොයන් එනවා. ඊට පස්සේ මුන් මට කියනවා මචං මං අර කෙල්ලෙක් ගැන කිව්වේ ඒකගේ නම බං අප්සරා කියලා. එතකොට අප්සරා කියලා කිව්වා ස්කින් කලර් එක වයිට්. එයා ඉපදිලා තියෙන්නේ 2005. එතකොට ওই ඩීටේල්ස් තුනම මුන් මට කිව්වා. එතකොට මට ක්ලික් වෙනවා අම්මට සිරි මේ කියන්නේ අර කෙල්ල ගැන නේද කියලා. ඒ කියන්නේ මෙන්න මෙයා ගැන නේද කියන්නේ කියලා මට ක්ලික් වෙනවා. අප්සරා සුදුයි 2005 ඉපදුන කෙනා. එතකොට මූ මේ මගේ යාළුවා කියලා තියෙන්නේ මෙන්න මේ කෙල්ල ගැන තමයි ওই දඟල දඟල කියලා තියෙන්නේ. එතකොට බලන්න මේ කෙල්ලව මට අනන්‍යව හඳුනා ගන්න ඇත්තටම නේම් එකෙන් විතරක් පුළුවන් වුණාද? බෑ. ස්කින් කලර් එකෙන් විතරක් පුළුවන් වුණාද? බෑ. date of birth එකෙන් විතරක් පුළුවන් වුණාද? බෑ. skin color date of birth වලින් පුළුවන් වුණාද? ඒත් බෑ. හිතන්නකෝ මෙයා නමයි skin color එකයි කිව්වා කියලා. ඒත් බෑ. හැබැයි මෙන්න මේ තුනම තිබ්බොත් මට මොකක් කරන්න පුළුවන් වුණාද? කවුද කෙල්ල කියලා, මෙයා කියන කෙල්ල කවුද කියලා මට අනන්‍යව හඳුනා ගන්න පුළුවන් වුණා. හරි. එතකොට මගේ යාළුවාගේ වැඩේ හරි. ඊට පස්සේ මම ගිහුවා උඹට දෙන්න කෙල්ල නෑ. උඹ බලයන් මෙහෙමයි කියලා විස්තරේ කිව්වා. ඊට පස්සේ වැඩේ කියන්නේ ඔන්න දැන් ක්ලාස් එක කරන තැන ස්ටාෆ් එක. හරිද?
කාඩ් කපන අය එහෙම ඉන්නවනේ. එතකොට රූම් ස්ටාෆ් එකේ කෙනෙක් මගෙන් වොන් විස්තර අහන්න පටන් ගන්නවා. අපේ ක්ලාස් එකේ ඉන්න කෙල්ලෙක් ගැන විස්තරයක් අහනවා. මූ මට කෙලින්ම ඇවිල්ලා කියනවා, මචං උඹේ ක්ලාස් එකේ පට්ට කෙල්ලෙක් ඉන්නවා බං කියලා කියනවා. මං අහනවා කවුද කියලා. ඊට පස්සේ කියනවා එයාගේ ඇඩ්මිෂන් නම්බර් එක A3 කියලා කියනවා. ඇඩ්මිෂන් නම්බර් එක A3 කියලා කියනවා. හරිද? A3 කියලා කියනවා. මට සට ගාලා ක්ලික් වෙනවා මුන් කියන්නේ මෙන්න මේ කෙල්ල ගැන කියලා. හරි, අවුලක් නැහැ. ඊට පස්සේ මං ගා ආයෙමද හරි එයාව ෂේප් කරලා යවුවා. ඊට පස්සේ තවත් ස්ටාෆ් මෙම්බර් කෙනෙක් ඉන්නවා. මෙයා ඇවිල්ලත් මට කියනවා අඩේ මේ ක්ලාස් එකේ පට්ට කෙල්ලෙක් ඉන්නවා බං කියලා. මං අහනවා කවුද කියලා. කියනවා මෙයා මට මෙහෙම කියනවා. එයාගේ ඇඩ්මිෂන් නම් එක A2, එයාගේ නම නතාෂා කියලා. නතාෂා ආ ඇඩ්මිෂන් නම් එක A2 කියලා කියනවා. එයා මට ඩීටේල්ස් දෙකක්ම දෙනවා. ඇත්තටම මම එතකොට මොකද කරන්නේ? මම සටගාල ක්ලික් කරගන්නවා. කියන්නේ මෙන්න මේ ගර්ල් ගැන කියලා. හරිද? මෙතන A2 කියලා නේ ලියන්න ඕනේ ඇඩ්මිෂන් නම්. හරිද? ඊට පස්සේ මේවා ඩීටේල් එක ඇඩ්මිෂන් නම්බර් එකයි නේම් එකයි මට කියනවා. හරි. ඊට පස්සේ තවත් ස්ටාෆ් මෙම්බර් කෙනෙක් එනවා. හරිද? ඊට පස්සේ තවත් ස්ටාෆ් මෙම්බර් කෙනෙක් ඇවිල්ලා මට මෙහෙම විස්තරයක් කියනවා. අඩේ මචං උඹේ ක්ලාස් එකේ පට්ට කෙල්ලෙක් ඉන්නවද? මං අහනවා කවුද කියලා. එතකොට කියනවා එයාගේ ඇඩ්මිෂන් නම්බර් එක A1. එයා අප්සරා. එයා සුදුයි කියලා කියනවා. හරිද? ඉතින් මම දැනගන්නවා කියන්නේ මෙන්න මේ ගර්ල් ගැන කියලා. හරිද? එතකොට ඇඩ්මිෂන් නම්බර් එක කියනවා, නේම් එක කියනවා, ස්කින් කලර් එක කියනවා. හරි. ඊට පස්සේ තවත් ස්ටාෆ් මෙම්බර් කෙනෙක් එනවා. මූ ඇවිල්ලා මට කියනවා මචං මේ ක්ලාස් එකේ පට්ට කෙල්ලෙක් ඉන්නවා. ඒක කළුයි බං, හැබැයි ලස්සනයි. එයාගේ ID නම්බර් එක තමයි ඇඩ්මිෂන් නම්බර් එක A2. නමත් මං හොයාගත්ත බං නම නතාෂා 2000 කෙල්ලෙක් කියලා කියනවා. මේ ඩීටේල්ස් අතරම කියනවා. මං ඉතින් දැනගන්නවා කියන්නේ මෙයා ගැන තමා කියලා. හරිද? එතකොට ඇඩ්මිෂන් නම්බර් එකේ නේම් එකෙන් ස්කින් කලර් එකෙන් date of birth එකෙන් මම අනන්‍යව හඳුනා ගත්තා. දැන් ඔයා දැක්කද මම මෙතනදී මෙන්න මෙහෙම දේවල් පහක් ලියලා තියෙනවා. හරිද? දැන් මේ කෙල්ල කතා ඉවරයි ඈ. දැන් කීස් ගැන තමයි ඉගෙන ගන්න තියෙන්නේ. දැන් මේ වැඩේ ඉවරයි. මෙන්න මේ විදිහට පහක් ලියලා තියෙනවා. හරි. එතකොට මේ පහෙන්ම ඔයා දැක්කද මම මොකද කරේ? මට කවුරු හරි ඇවිල්ලා කියනවා ස්කින් කලර් එක කියනවා, ඩේට් ඔෆ් ඉයර් එක කියනවා, නේම් එක කියනවා. එතකොට මට කවුද කෙල්ල කියලා සට ගාලා ඔළුවට ක්ලික් වෙනවා. මම ඒකෙන් කරේ මොකද්ද? ඒ කෙල්ල ඒ කෙල්ල ගගා මම මේ කියන්නේ මොකද්ද? ඒ භූතාර්ථය. එහෙම නැත්නම් ඒ රෙකෝඩ් එක මම මොකද කරේ? අනන්‍යව හඳුනගත්තා. එයාව ආයේ වෙන අය එක මම පටල ගත්තේ නැහැ. එයාව ගානට හඳුනගත්තා. එතකොට මම කීස් පහක් ලියලා තියෙනවා. එතකොට මේ වගුවේ මෙන්න මේ රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනාගන්න පාවිච්චි කරන්න පුළුවන් ඔක්කොම කීස් ටික තමයි මම මේ ලියලා තියෙන්නේ. හරිද? එතකොට කී එකක් කියන්නේ මොකද්ද? රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන් උපලක්ෂණයක් හෝ උපලක්ෂණ කිහිපයක්. හරිද? එතකොට සුපර් කී කියන්නේ මොකද්ද? වගුවකින් සෑදිය හැකි සියලුම යතුරු ටික. සියලුම කීස් ප්‍රමාණය තමයි සුපර් කී කියලා කියන්නේ. එතකොට ඔන්න මේ විදිහට කීස් පහක් නිර්මාණය වෙනවා. හරිද? ඒ වැඩේ හරි. ඊට පස්සේ සුපර් කීස් ගැන ඔන්න ඔය විදිහට පැහැදිලි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මොකද්ද? කැන්ඩිඩේට් කී එක ගැන. කැන්ඩිඩේට් කී කියන එකේ අර්ථ දැක්වීම තමයි මොනවද කී එක
කැන්ඩිඩේට් කී කියන්නේ කැන්ඩිඩේට් කී කියන එකේ අර්ථ දැක්වීම තමයි රෙකෝඩයක් අනන්‍යව හඳුනා ගැනීමට භාවිත කළ හැකි උපලක්ෂණ තියෙනවා. උපලක්ෂණයක් හෝ උපලක්ෂණ කිහිපයක අවම ප්‍රමාණයක්. මොකද්ද? රෙකෝඩ් එක අනන්‍යව හඳුනා ගැනීමට පාවිච්චි කළ හැකි උපලක්ෂණයක් හෝ උපලක්ෂණ අවම ප්‍රමාණයක්. අවම ප්‍රමාණයක් කියන වචනේ තමයි මෙතනදී වැදගත් වෙන්නේ. මේ සුපර් කී කියන එකේදී අවම ප්‍රමාණයක් කියන වචනේ පාවිච්චි කරේ නැහැ. ඒ නිසා තමයි මෙන්න මෙයාලා ව අයින් කරන්න පුළුවන් වෙන්නේ කැන්ඩිඩේට් කී එකේදී. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. හිතන්නකෝ මගේ යාළුවෝ ඉන්නවා. හරිද? මේ යාළුවෝ ගත්තාම යාළුවොන්ට ළමයි ඇඩ්මිෂන් නම්බර් එක දැනගන්න විදියක් නැහැ. ස්ටාෆ් මෙම්බර්ස්ලාට තමයි ඇඩ්මිෂන් නම්බර් එක දැනගන්න පුළුවන්. එතකොට මගේ යාළුවෙක් ගත්තාම යාළුවෙක්ට මේ කෙල්ලෙක් ගැන මට ඩීටේල්ස් කියනවා නම් එයා අනිවාර්යයෙන්ම මේ තුනම කියන්න ඕනේ. එතකොට මේකෙන් එකක්වත් හලන්න විදිහක් නැහැ. එතකොට ස්කින් කලර් එක date of birth year එක name එක කියන එක අපිට කී එකක් විදියට කැන්ඩිඩේට් කී එකක් විදියට ගන්න පුළුවන්. මොකද උපලක්ෂණ දැන් රෙකෝඩ් එක අනන්‍යව හඳුනා ගන්න පාවිච්චි කරන්න පුළුවන් උපලක්ෂණ අවම ප්‍රමාණය මෙතන තියෙනවා. හරිද? මේකෙන් ආයේ තවත් අඩු කරන්න විදිහක් නැහැ. එහෙම අඩු කරොත් අපිට උපලක්ෂණය අනන්‍යව හඳුනා ගන්න විදිහක් නැහැ. හැබැයි බලන්න ඔන්න ස්ටාෆ් මෙම්බර්ස්ලා කරපු වැඩේ ඈ. එක්කෙනෙක් ආව පොර ස්මාර්ට් ඇඩ්මිෂන් නම්බර් එක විතරයි කිව්වේ මට. මෙන්න මේ ඇඩ්මිෂන් නම්බර් එකෙන් මං සට ගාලා කෙල්ල කවුද කියලා ක්ලික් කරගත්තා. ඇඩ්මිෂන් නම්බර් බලන්න මෙතන රෙකෝඩ් එක අනන්‍යව හඳුනා ගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන් උපලක්ෂණ අවම ප්‍රමාණය මෙතන තියෙනවා. හරිද? උපලක්ෂණ අවම ප්‍රමාණය. දැන් බලන්න මේක රෙකෝඩ් එක අනන්‍යව හඳුනා ගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන් උපලක්ෂණ අවම ප්‍රමාණයද මෙතන තියෙන්නේ. නෑනේ. මෙතන මේ නේම් කියලා මෙයා මට දුන්නේ අනවශ්‍ය තොරතුරක්. මෙයා මට ඇඩ්මිෂන් නම්බර් එක විතරක් කිව්වනම් මේ ස්ටාෆ් මෙම්බර්ත් මට ඇඩ්මිෂන් නම්බර් එක විතරක් කිව්වනම් මට කෙල්ල කවුද කියලා ක්ලික් කරගන්න පුළුවන්. ඒ කියන්නේ නේම් කියන්නේ අනවශ්‍ය තොරතුරක්. එතකොට මෙයා බලන්න මෙයා නේම් එකයි ස්කින් කලර් එකයි දෙකම කිව්වා. ඒ දෙකම අනවශ්‍ය තොරතුරු. ඊට පස්සේ මෙයා ඔක්කොම හොයාගෙන තියෙනවා. ඒවා මොකනද? ඔක්කොම අනවශ්‍ය තොරතුරු. ඇත්තට මේ තුන් දෙනාම එච්චර මහන්සි වෙන්න දෙයක් නැහැ. ඇඩ්මිෂන් නම්බර් එක විතරක් මට කිව්වා නම් කෙල්ල කවුද කියලා මට ක්ලික් වෙනවා. එතකොට ඔයාට තේරෙනවා නේද? මෙතනදි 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 ওই තුනේදිම ලිව්ව තුන ගත්තාම ඇත්තටම උපලක්ෂණ අවම ප්‍රමාණයක් නෙවෙයි එතන තියෙන්නේ. හරිද? එතකොට උපලක්ෂණ අවම ප්‍රමාණයක් තියෙන කීස් දෙක තමයි මෙන්න මේ දෙක. එතකොට කැන්ඩිඩේට් කී වෙන්නේ මෙන්න මේ දෙන්න. හරිද? එතකොට සුපර් කීස් කියන්නේ අපිට වගුවකින් හදන්න පුළුවන් සියලුම යතුරු ප්‍රමාණය තමයි සුපර් කී කියන්නේ. කැන්ඩිඩේට් කී කියන්නේ මොකද්ද? අපිට රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා භාවිත කළ හැකි භූතාර්ථ sorry රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා පාවිච්චි කළ හැකි උපලක්ෂණ අවම ප්‍රමාණයකින් සෑදුණු යතුරු තමයි කැන්ඩිඩේට් කීස් වලට එන්නේ. එතකොට කැන්ඩිඩේට් කී කියන්නේ ඔන්න ඕක. හරිද? ඊට පස්සේ ප්‍රයිමරි කී එකක් තියෙනවා. ප්‍රයිමරි කී කියන එකක් තියෙනවා. මම මේක මකා ගන්නවා. ප්‍රයිමරි කී කියන්නේ මොකද්ද? දැන් මෙහෙම. දැන් අපි සුපර් කීස් අඳුරගත්තා. හරිද? සුපර් කීස් අඳුරගත්තා. ඊට පස්සේ අපි එකෙන් කැන්ඩිඩේට් කීස් නිර්මාණය කරා. අපි ප්‍රයිමරි කී එකක් කියන්නේ ප්‍රයිමරි කී එකක් පාවිච්චි කරන්නේ මෙන්න මේ රෙකෝඩ් එකක් අනන්‍යව හඳුනා ගැනීම සඳහා තමයි අපි ප්‍රයිමරි කී එකක් පාවිච්චි කරන්නේ. ඔයාලට මතකද මම ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේදී SQL වලින් ටේබල් හදද්දී අර ප්‍රයිමරි කීස් කියලා සමහර ඇට්‍රිබියුට් වලට දුන්නා. අන්න ඒ විදිහට ප්‍රයිමරි කී එකක් අපි හදාගන්න ඕනේ. මේ ප්‍රයිමරි කී එක හදාගන්න එකේ වැදගත්කම තමයි අපිට database management system වලදී
ප්‍රයිමරි කී නැතුව වගුවක් තියන්න බෑ. ප්‍රයිමරි කී නැතුව වගුවක් තියන්න පුළුවන්. හැබැයි අපිට ප්‍රයිමරි කී එකක් නැතුව මෙන්න මේ වගුවේ දත්ත හසුරවන්න විදිහක් නැහැ. ඒක පළවෙනි කාරණා. ඊට පස්සේ ප්‍රයිමරි කී එකක් නැතුව අපිට මේ වගුවේ වගු අතර සම්බන්ධය හදන්න විදිහක් නැහැ. ඒක දෙවෙනි කාරණාව. හරිද? ඒ වගේම රෙකෝඩ් අනන්‍යව හඳුනා ගැනීම සඳහා ප්‍රයිමරි කී එක පාවිච්චි කරනවා. එතකොට ප්‍රයිමරි කී එකට අපිට එක්ක මේක තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක තෝරගන්නත් පුළුවන්. හරිද? හිතන්නකෝ මම මේ ඇඩ්මිෂන් නම්බර් කියන එක ප්‍රයිමරි කී එක විදිහට තෝරගත්තා. හරිද? ප්‍රයිමරි කී එක විදිහට ඇඩ්මිෂන් නම්බර් කියන එක තෝරගත්තා. එතකොට මම ප්‍රයිමරි කී එකෙන් මොකද කරන්නේ? මෙන්න මේ හැම රෙකෝඩ් එකක්ම අනන්‍යව හඳුනා ගන්නවා. එතකොට ඔය ප්‍රයිමරි කී කියන යතුරු ශේෂ්ත්‍රය ගත්තාම, ඒ කියන්නේ මෙන්න මේවට මම කියවනේ ශේෂ්ත්‍ර කියලා කියනවා කියන්නේ. එතකොට ඒකේ ගත්තාම තියෙන්න ඕනි පොඩි පොඩි ලක්ෂණ ටිකක් තියෙනවා. ඒ තමයි කොහෙත්ම ප්‍රයිමරි කී යතුරු ශේෂ්ත්‍රය නල් වැලියුත් වෙන්න බෑ. ඔන්න දැන් කලින් ඉගෙන ගත්ත වචන ඕන වෙනවා. නල් වැලියුත් වෙන්න බෑ. ඒ කියන්නේ මේකක් එම්ටි තියෙන්න විදිහක් නෑ. අනිවාර්යයෙන්ම මේවා කෙම්ටි තියලා මේවා පිරෙන්න විදිහක් තියෙනවා නෑ. අනිවාර්යයෙන්ම මේවා පිරෙන්න ඕනේ. ඒ වගේම යුනික් වෙන්න ඕනේ. යුනික් වෙනවා කියන්නේ ඩබල් වෙන්න බෑ. ඒ කියන්නේ A1 කියලා ආයෙත් එන්න බෑ. හරිද? A1 කියලා ආයෙ ඩබල් වෙලා තියෙන්න බෑ. A1 කියලා ඇවිල්ලා හිතන්නකො වෙන නමක් තියෙනවා කියලා, ආයෙත් රශ්මි කියලා තියෙනවා කියලා. ආන් ඒ විදිහට ඩබල් වෙන්න බෑ. එකම එකයි තියෙන්න පුළුවන්. එක ඩේටා එකයි තියෙන්න පුළුවන්නේ. හරිද? ඔන්න ඕවා ගත්තාම ඕවා ප්‍රයිමරි කී එකක ලක්ෂණ විදියට හඳුනා ගන්න පුළුවන්. එතකොට ඔයාට එක්ක ඕක ප්‍රයිමරි කී එකක් විදියට තෝරගන්න පුළුවන්. නැත්නම් මේක ඔයාට තෝරගන්නත් පුළුවන්. මෙන්න මේක. මෙන්න මේක ප්‍රයිමරි කී එකක් විදියට තෝරගෙන මේ වගුව හසුරවන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් අපිට ලේසි නෙමේ තනි එක තෝරගන්න එක. තනි එක තෝරගන්නවා ප්‍රයිමරි කී විදිහට. හරිද? එතකොට ඔයා බැරි වෙලාවත් මේක තෝරගත්ත කියන්නේ මෙන්න මේක ප්‍රයිමරි කී විදිහට තෝරගත්ත කියලා. අන්න එතකොට තමා මොකද්ද මේක කොම්පොසයිට් ප්‍රයිමරි කී එකක් වෙන්නේ. ඒ කියන්නේ සංයුක්ත උපලක්ෂණයක්. සංයුක්ත උපලක්ෂණ සෝරි සංයුක්ත ප්‍රාථමික යතුරක්. කොම්පොසයිට් ප්‍රයිමරි කී එකක්. ඒ කියන්නේ ප්‍රාථමික යතුර සඳහා භාවිත කරන ප්‍රාථමික යතුර සඳහා භාවිත කරන්න උපලක්ෂණ කිහිපයක් මෙහිදී පාවිච්චි වෙනවා. හරිද? අන්න එතකොට අපි කියනවා සංයුක්ත ප්‍රාථමික යතුරක් කියලා. කොම්පොසයිට් ප්‍රයිමරි කී එකක් කියලා. හරිද? ඊට පස්සේ ඔන්න ඒක හරි. එතකොට මේක තෝරගත්තොත් මේක ප්‍රයිමරි කී වෙනවා. මේක ප්‍රයිමරි කී විදිහට තෝරගත්තොත් ඒක කොම්පොසයිට් ප්‍රයිමරි කී එකක් වෙනවා. මොකද ඇට්‍රිබියුට්ස් කිහිපයක් තියෙන නිසා. ඊට පස්සේ ඕල්ටර්නේටිව් කී කියලා එකක් තියෙනවා. හිතන්නකෝ දැන් මම ප්‍රයිමරි කී එක විදිහට මෙයාවයි තෝරගත්තේ කියලා. ප්‍රයිමරි කී එක විදිහට මෙයාව තමයි තෝරගත්තේ. හරිද? එතකොට මෙන්න මෙයා ඉතිරි වෙනවනේ. දැන් අපි මේ වගුවෙන් තෝරගත්ත සුපර් කීස් ගත්තා, ඒකෙන් කැන්ඩිඩේට් කීස් හැදුවා. ඊට පස්සේ ප්‍රයිමරි කී එක තෝරගත්තා. ඊට පස්සේ මෙන්න මෙයා ඉතිරි වෙනවනේ. මෙන්න මෙයාට තමයි අපි කියන්නේ ඕල්ටර්නේටිව් කීස් කියලා. ඒ කියන්නේ ප්‍රයිමරි කී විදිහට කැන්ඩිඩේට් කීස් අතරින් අපි ප්‍රයිමරි කී එක තෝරගත්තට පස්සේ ඉතිරි වෙන යතුරු වලට තමයි අපි කියන්නේ ඕල්ටර්නේටිව් කීස් කියලා. හරිද? එතකොට ඔන්න ඔය සෙට් එක ගැනම හරි. එතකොට ඔන්න කීස් හතරක් ගැනම කියලා දුන්නා. එතකොට ඕක උනේ කොහොමද? ඉස්සරම අපි සුපර් කීස් හදාගත්තා. හරිද? සුපර් කී එකෙන් අපි ගත්තා මොනවාද? කැන්ඩිඩේට් කීස් හදාගත්තා. කැන්ඩිඩේට් කීස් හදාගත්තා. මේ කැන්ඩිඩේට් කීස් අතරින් මොකද කරේ? අපි ප්‍රයිමරි කී එක තෝරගත්තා. මේ ප්‍රයිමරි කී එක එක්කෝ කොම්පොසයිට් වෙන්නත් පුළුවන්. ඊට පස්සේ
මෙන්න ප්‍රයිමරි කී තෝරගත්තාම අනිත් යතුරු ටික මොකක් වුණාද? ඕල්ටර්නේටිව් කීස් වුණා. ඕල්ටර්නේටිව් කීස් වුණා. එතකොට හරි. ඔයාලට කීස් ගැන අයිඩියා එකක් ආවා. ඊට පස්සේ අපි යමු ෆොරින් කී එක ගැන කතා කරන්න. එතකොට මේ කීස් වලින් මොකද වෙන්නේ? මෙන්න මේ භූතාර්ථයක් අපි අනන්‍යව හඳුනා ගන්න තමා කීස් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඔන්න ෆොරින් කී එක. ෆොරින් කී එක ගත්තාම දැන් අර කතා කරපු කී සෙට් එක ඒ විදිහට ආවා. එතකොට ඇත්තටම අපි කී සුපර් කී සඳුර ගන්නවා. ඒකෙන් කැන්ඩිඩේට් කී සඳුර ගන්නවා. ඊට පස්සේ ඒකෙන් ප්‍රයිමරි කී එකක් හඳුර ගන්නවා. ඔය අර ඔතෙක් වෙලා අපි කරපු එකේ ඇත්තම අරමුණ තමයි අපේ වගුවට ප්‍රයිමරි කී එකක් හොයාගන්න එක. මේ ප්‍රයිමරි කී එක වැදගත් වෙන්නේ මොකෙදිද? මොකෙදිද වැදගත් වෙන්නේ? වගු අතර සම්බන්ධය හැම ගොඩනගද්දි ප්‍රයිමරි කී එක වැදගත් වෙනවා. හරිද? එතකොට මෙන්න මේ ප්‍රයිමරි කී එක වැදගත් වෙනවා වගු අතර සම්බන්ධය ගොඩනගද්දි. ඒකට හේතුව තමයි වගු දෙකක් අතර සම්බන්ධය ගොඩනගද්දි එක වගුවක ප්‍රයිමරි කී එක අනිත් වගුවට යනවා ෆොරින් කී එකක් වෙලා. හරිද? එක වගුවක ප්‍රයිමරි කී එක අනිත් වගුවට යනවා ෆොරින් කී එකක් වෙලා. එතකොට ඔන්න ඕකෙදි මොකද්ද ෆොරින් කී කියන්නේ මම පැහැදිලි කරලා දෙන්න. එතකොට හිතන්න ඕම් එම්ප්ලොයි කියන වගුවක් කියනවා. එතකොට එම්ප්ලොයි කියන වගුවක් තියෙනවා. එතකොට එම්ප් ID තියෙනවා. ඊට පස්සේ එම්ප්ලොයිට නමක් තියෙනවා. හරිද? ඊට පස්සේ එයාල වැඩ කරනවා ඩිපාර්ට්මන්ට් එකට. එතකොට ඩිපාර්ට්මන්ට් ID කියලා තියෙනවා. හරිද? ඊට පස්සේ ඔන්න ඩිපාර්ට්මන්ට් වගුව තියෙනවා. එතකොට ඒක තියෙනවා ඩිපාර්ට්මන්ට් ID කියලා එකක්. හරිද? ඊට පස්සේ ඩිපාර්ට්මන්ට් නේම් තියෙනවා. ඊට පස්සේ දැනට ඇති ආයි මොකුත් ඕනේ නැහැ. ඊට පස්සේ මම මේකේ ඩේටා ටිකක් දාගන්නම්කො. බිංදුව බිංදුව එක බිංදුව බිංදුව දෙක සෙකන් පහ බිංදුව බිංදුව අට ඊට පස්සේ බිංදුව බිංදුව නමය. මෙයාලගේ නම් තමයි ටොම් ජෝන් ඇලිස්. මෙයා ටොම් කෙනෙක්. ඊට පස්සේ මෙයාල වැඩ කරනවා D1 එකේ D3 එකේ වැඩ D1 එකේ වැඩ. ඩිපාර්ට්මන්ට් ගත්තාම D1 තියෙනවා, D2 තියෙනවා, D3 තියෙනවා, D4 තියෙනවා. HR එක ඊට පස්සේ sales ඊට පස්සේ engineering තියෙනවා, marketing තියෙනවා. හරිද? ඕම් ওই විදියට තියෙනවා. ඔය මොන විදිහට වගු දෙක තියෙනවා. එතකොට ඔයාලට තේරෙනවා එම්ප්ලොයි වගුව ගත්තාම එම්ප්ලොයි වගුවේ එම්ප්ලොයි ID කියන එක තමයි නම ප්‍රයිමරි කී එක වෙන්නේ. ඩිපාර්ට්මන්ට් වගුවේ ඩිපාර්ට්මන්ට් ID එක තමයි ප්‍රයිමරි කී එක වෙන්නේ. එතකොට මේ වගු දෙක අතර සම්බන්ධය මෙතනදී ගොඩනගලා දෙනවා. ඒ තමයි ඩිපාර්ට්මන්ට් එකේ ඩිපාර්ට්මන්ට් ID කියන එක මෙන්න මේකට අරන් ඇවිල්ලා තියෙනවා. හරිද? එතකොට මෙන්න මේකේ තියෙන PK මෙන්න මේකේ තියෙන PK මේකට අරන් ඇවිල්ලා තියෙනවා ෆොරින් කී එකක් විදිහට. හරිද? PK මේකට අරන් ඇවිල්ලා තියෙනවා ෆොරින් කී එකක් විදිහට.
ඕක ගත්තාම ළමයි අර මං ඔයාට ගණනීයතාවය කියලා එකක් කියලා දුන්නේ. මොකද ඒක ඒක ඊට පස්සේ ඒක බහු ඊට පස්සේ බහු බහු සම්බන්ධතාවය. එතකොට ඔන්න ඔය තුනේදී ගත්තාම මෙන්න මේ ප්‍රයිමරි කී එක ෆොරින් කී එක වෙලා එන ආකාර තුනක් තියෙනවා. ඕක මං ඔයාට හෙට පැහැදිලි කරලා දෙන්නම්. අපි ER diagrams අඳිද්දි ඒකට අදාළව වගු ටික හැදෙන විදිහ කතා කරනවානේ. ආන් ඒකෙදි මං ඔයාට ඕක ලස්සනට පැහැදිලි කරලා දෙන්න. දැනට ෆොරින් කී කියන්නේ මොකක්ද කියන එක අයිඩියා එක දාගත්තාම ඇති. එතකොට මෙන්න මේකේ තියෙන ප්‍රාථමික යතුර මේකට යනවා මොකක් වෙලාද? ආගන්තුක යතුරක් වෙලා යනවා. හරිද? එතකොට එහෙම ගියාම මෙන්න මේකේ කියනවා මෙන්න මේකට කියනවා referenced attribute කියලා. මොකද්ද? referenced attribute කියලා කියනවා. මෙන්න මේකට කියනවා referencing attribute කියලා. හරිද? referencing attribute කියලා කියනවා. එතකොට ඔය ප්‍රාථමික sorry ආගන්තුක යතුරු ගත්තාම ඔහුගේ පොඩි පොඩි ලක්ෂණ කිහිපයක් තියෙනවා. ඒ තමා දැන් අර ප්‍රාථමික යතුරු ශේෂ්ත්‍රයේදී මම කිව්වා මතකද ඩේටා ඩබල් වෙන්න විදිහක් නැහැ. මේකම ආයෙ යෙදෙන්න විදිහක් නැහැ. නමුත් ආගන්තුක යතුරු ශේෂ්ත්‍රයේදී එකම එක ආයෙ ආයෙ යෙදෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒ தත්ත්වය නැවත නැවත යෙදීමේ හැකියාවක් තියෙනවා ආගන්තුක යතුරු ශේෂ්ත්‍රයේදී. හරිද? හැබැයි තව මෙහෙම දෙයක් තියෙනවා. ආගන්තුක යතුරු ශේෂ්ත්‍රයේ D1 එතකොට D2 වගේ දෙයක් නැති වෙන්න පුළුවන්. හැබැයි මෙතන නැති දෙයක් මෙතන තියෙන්න විදිහක් නැහැ. ඒ කියන්නේ මෙහෙම දෙයක්. හිතන්නකෝ මෙන්න මේකේ මෙතන D1 වෙනුවට තියෙනවා D5 කියලා. D5 කියලා මෙතන තියෙන්න විදිහක් නැහැ. මොකද මෙතන D4 වෙනකන් විතරයි ඩිපාර්ට්මන්ට් තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම මෙන්න මෙතන තියෙන ඒ වලින් එකක් තමා මෙතන තියෙන්න ඕනේ. හරිද? එතකොට මෙතන තියෙන ඒ වලින් එකක් තමයි අනිවාර්යයෙන්ම මෙතන තියෙන්න ඕනේ. එතකොට D5 තියෙන්න විදිහක් නැහැ. එක්කෝ D1 තියෙන්න ඕනේ, එක්කෝ D2, එක්කෝ D3, එහෙම නැත්නම් D4 තමයි තියෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙන ඔක්කොම මෙතන තියෙන්න ඕනේ කියලා නීතියකුත් නැහැ. හැබැයි මෙතන තියෙන ඒවා තම ඒ වගේ තමයි අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. මෙතන නැති එකක් මෙතන තියෙන්න විදිහක් නැහැ. මං හිතනවා වැඩේ තේරෙන්න ඇති කියලා. එතකොට ෆොරින් කී එක ගැන ඔච්චරයි කතා කරන්න තියෙන්නේ. කීස් ටික ගැන නම් කතා කරලා ඉවරයි ළමයි. එතකොට මේ ෆොරින් කී එක මේ අර ගණනීයතාවය අනුව හැදෙන්නේ කොහොමද කියලා මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් ER diagrams අඳින පාර්ට් එකේදී. එතකොට ඔයාලට මොනවායි ප්‍රශ්න තියෙනවද? කීස් ගැන එහෙම තේරුණාද? මොනවායි තේරුම් නැති පාර්ට් එකක් තියෙනවා නම් කියන්න. ඉක්මනට ආවෙත් කරමු. ක්ලාස් එක ඉවරයි ළමයි. කීස් ගැන කතා කරලා ඉවරයි. ඔච්චරයි ඔයාලට තියෙන කීස් ටික. මට කියන්නකො මොන හරි ප්‍රශ්න එහෙම තියෙනවද කියලා. තේරුම් නැති තරම් තියෙනවද කීස් ගැන එහෙම? ප්‍රශ්න නැද්ද? තේරුණාද කියන්න? තේරුණා නම් තේරුණා කියලා දාන්න කීස් ටික එහෙම. ඔව්. අවුලක් නැහැ නේද? ආය ක්ලාස් කවද තියෙන්නේ? ආය හෙට තියෙනවා. හෙට ER diagram සඳින හැටි කියලා දෙනවා. ආයි ප්‍රශ්න මොකුත් නැහැ නේද? අතර මේවා බේසික් ටිකක් තියෙන්නේ මෙතන.
මේ දැන් මේ ඉගෙන ගත්ත දේවල් ටික අපිට ER diagrams අඳිත්ති ඕන වෙනවා. මේ දැන් අද ඉගෙන ගත්ත වචන අනම්මනම් ওই සෙට් එකම ඕන වෙන්නේ ER diagrams අඳිත්ති. එතකොට දැන් ඔයාලා මේ පාඩම කොහෙන් හරි ඉගෙනගෙන තියෙනවා නැත්නම් පළවෙනි පාරද මෙතන ඉගෙන ගත්තේ. මට ඒක පොඩ්ඩක් කියන්නද? කතා කරනවා. ඕක මේ normalization එකේදී හම්බෙන එක නේද? එතකොට ප්‍රමතකරණය කතා කරද්දි තමයි ඒකෙදි තමයි කතා කරන්න වෙන්නේ ඕක. ඔයාල කවුරු හරි ඉන්නවද පාඩම ඉස්සරෝම ඉගෙන ගන්න කෙනෙක්? මම පොඩ්ඩක් ඒක කියන්න තමයි මම රෙකෝඩින් එක නවත්තනවා.